कैमरा नहीं बंद करके आना है, नेगेटिव बार आई बो आने मोटो में। अरे स्कोर है मिल रहा है का लेती हो रहा है नहीं, ये सब दिमाग को ना काटने का बाला जोड़ी इन्हें के लिए, ये सब दिखाने का बेलो है, केसरी खाड़ने का बल्ला निदास इने के मन क्यों नहीं केसरी पांती नहीं किया ने केसरी निवाड़ी पास से आते तमाम जब भी अबे पांती पटाएगा ने सामारे मर मैसेज डाले थे वो पांती नहीं थे किया पांती थी बोल नहीं दिन केसरी अभी ट्रिप का किया केसरी बोल नहीं आते है ना अबे पास से रे पार में इतने कोड से पुत्र अलुतेंग संबंधित चकाटी इन्होंना अलुतेंग आप हुआ इन्होंना ओबलांगे ग्रुप पे अभी ट्यूट के दाल है थी इतने ट्यूटे गान होनी इतने ट्यूटे के तमाम यहाँ पे बैठे करेंगे यार ने आधे ट्यूटे के लगता हाउलक ने है आधे निकाल कोई यार लिया गया ना आधा इट पास से ट्यूटे के प्रिंट आउट का करेंगे ना ट्यूटे के बैठे करना हो ना प्रिंट आउट का गलत कमान है लिवर कमान है पोता के क्या मैं तेरी दिया बेटा यार ट्यूटे का दिक्कत तमाम बैठे करना हो ना यहाँ पे मेरी पानी है मासी आठ मित्र कर लेते हैं मासी पास से तमाम यहाँ पे देवरी मासी तमाम ఫిబ్రవరి వెళ్తే ఎన్ని జనవరి దమ్మ మేక తిబుణా ఎన్సా రికార్డింగ్ టికెట్ మన దాన్న గ్రూప్ మేకట ఫిలిం వెళ్తే బలాగనే అన్నోడు కెమెరా టికెట్ తీనో తా ఆఫ్ వెచ్ ఎడి కొన్ కర గన్నో ఓ కెమెరా టికెట్ తీనో ఎడి కొన్ కర గన్నో పక్కా అనుకన్ కెమెరా డి అరే అబి బడంగ గన్నో అది పాడే మన మడు చుట్ట మదక్ కరన్నో అది కోయి దప్పిడి తీయండి टिकट कर ला दिए ने अंतिम दावे से सामान ले आ गई जीवन चक्र पता गला मत गए बेटी कथा गला नहीं हरी को हेल्थ दिन अर्धराटा चुना बड़ा ही ना सामान ले आ गई जीवन चक्र कला मैं कत कला ट्यूटे का कान बांध ट्यूटे का टक्कर सामान ले आ गई जीवन चक्र पाले हरे मेन नोट के दिन बार बार ठगा बार बड़ी कले ना दे समझ ले आगे जीवन चक्र लियो बदे उड़ा गो समझ ले आगे जीवन चक्र लियो बदे ना दे यार मैं इमने मेडी का मैं आवाज़ ना रही हूँ मैं लियो बने इंदारी सीधी बात है यार इंदारी इंदारी बोलो वाले देखा दिन में देखा बड़ा कौन रह गया इंदारी सीधी बात है यार मैं दिन दबा मत गए मत मत गए एना कारण क्या मत विंदा लुलु वन दागे ने ने गिर सामान ले आगे जीवन चक्र के पास दिए के लुवा ने दे ओ हां दिल में लुवा ना ओ हर दिन देखे एना के इतनी पास दिए दिए ना दे मेडिकल आ ओ एना मित्र क्यूट नतिया है नोट के मन लिया ना दिए ना किया ना लिया ना कोले गन कोले भी पेंसिल भी गन लिया कर क्यूट नतिया है ट्यूट ने दिया लिया निकाल कर लागे हाँ ट्यूट तीन का डी एड मगे ट्यूट के नया तो आया गया पढ़ी ना मगे ट्यूट का रहेंगे अरे हाँ मगे ट्यूट का आप बोलो मैं ट्यूट के अट्टा भी नहीं पीटू है समझ ले आगे जीवन चक्र पाले आड़ी का अटवेनी पिटू इस तरह के पाले आड़ी का और ड्यूटी के अटवेनी पिटू है ड्यूट तीन है नदी है मैं लिया ने पा मेडी के बड़ा आगे नहीं मन किया ना ड्यूट नदी काट दिया कोई लिया डो नहीं किया काम अभी काट दिया ना नहीं स्कूल की लावा मैं वेला गेट लो तीन ने स्कूल की लापू के मैं समा रहे इंड में समा रहे पांदी बिग प्रॉब्लम समा रहे स्कूल वाला पांदी दानों ने हवा से लगा ठीक है तो कम गेट लो अपने दिन एक दिन करने देने हैं स्कूल बंद ही हमारे संबंध है ना मैं क्या रिकॉर्ड देख रहा है बालम बुलवाऊंगा या मोम इंद अब ये खट्टी गुड़ा कर हमारे ने अभी करेंगे ने दुकान ही है ये खट्टी आड़ू नहीं अब ये मेरा हमारे किसी भी सके तो इन्हें बंद ही अब तीस पाह इन्हें था सामान पास से खट्टी यही नहीं अब ये हम दीदा के करूंगा और ना मैं दिए ना वैदेकर पानी गिरिया वैदेकर क्या ला मुकाबले බල්ලන් වේයන් ගෙමස්සන් මදුරුවන් මැක්කන් හාවුන් මෙතන මේ තීතුල්ලන් නෙමෙයි කිනිතුල්ලන් හරිද වැන්දි දෙන වචනේ ටියුට් එකෙන් දැරදද
ටියුට් එකේ තියෙනවා හදා ගන්න ඕනි. අටවෙනි පිටුවේ වචනේ කිනිතුල්ලන්. සිහිතුල්ලන් කියන්නේ මොකද? අලුත් සබ්ජෙක්ට් එකක් තියද්ද? කිනිතුල්ලන් ටයිප් කරලා තියෙන එකම තකම තමයි ඒ. ටියුට් එකේ තියෙනවා මේ මේ කපලා. සිහිතුල්ලන් කියලා සතින් නැහැ ලෝකෙ කොහෙවත්. අලුත් සබ්ජෙක්ට්. කිනිතුල්ලන් කියන්න පුළුවන් නේ? කිනිතුල්ලන් කියලා කියන්නේ. කිනිතුල්ලන් කැරපොත්තන් මීයන් උකුණන් මකුණන් සත්තු ගොඩක් නම් කිව්වා. වැනි සතුන්ගෙන් අපට ඇතිවන හානි වළක්වා ගැනීමට අපට පහත ක්‍රියාමාර්ග ගැනීමට හැකිය. දැන් ওই සත්තු අපිට හානි කරනවද ළමයි? බල්ලෝ අපිට හානි කරනවද? බල්ලෝ අපිට හානි කරනවද? ගොඩක් අර යන ගමන් හෙඩ මෙහෙ දුර ගමන් නැට්ටෙන් පෑගුණොත් එහෙම බල්ලගේ නේද මොකද වෙන්නේ? ඔබට බල්ලගේ නැට්ට පාගල තියෙනවද? අපේ ගෙදර බල්ලගේ නැට්ට පාගල තියෙන කට්ටිය කොහොමද? අපේ ගෙදර බල්ලගේ නෙමෙයි අපේ ගෙදර බල්ලෙක් නෑ මං කියන්නේ ඔබලගේ ගෙදර බල්ලෙක්. නැට්ට පෑගිලා නෑ. පෑගිලා තියෙනව නේද? පෑගිලා පෑගුණා මොකද කරන්නේ? හොඳ බල්ලෙක් නම් ඉතින් කෑ ගහගෙන දුවයි. සැර බල්ලෙක් නම් ඉතින් අනිත් පැත්තට හැරලා ටක් ගාලා මොකද කරන්නේ? ටක් ගාලා අල්ලා අපල දානවනේ. කෙල්ලෙම කකුලෙන් අල්ලනවා ටක් ගාලා. උට රිදුනාම ඌ ඒ කරන්නේ ඉතින්. එනිසා උට රිද්දක් නැතුව හිටියාම ලේසි. ඊට පස්සේ මේයෝ ඔය ගෙමස්සෝ ඔය අනම්මලන් එක එක සත්තු අපිට සෑහෙන විදියට හානි කරනවා. නේද? දැන් ඔය මේයෝ වගේ සත්තු ගත්තාම මොනවද කරන්නේ ළමයි? මේයෝ ඔයගලගේ බත්ති ගාලා කනවා. නෑ. මේයෝ මොනවද හානි කරන්නේ? අපේ ගෙවල් වල තියෙන ඔය ලී බඩු වගේ දේවල් නේද? මේයෝ කනවා. ලී බාහන්න දැව බාහන්න වේය කනවා කෑවම ඒවා දිරාපත් වෙනවා මේ සමාජ පුටුව වේය කාලා අපි කියලා වාඩි වෙනවා ජර බලස් ගල කඩාගෙන වෙන්න පුළුවන් නේද අන්න ඒ වගේ එක එක හානි කරනවා අපිට මේ සත්තු අපි ඒ හානි නවත්තන්න මොනවද කරන්න පුළුවන් දැන් ඔය මෙතන ඉන්න සමහරලාවට ඔය උකුණ වගේ සත්තු ගොඩක් වෙලාවට ඕගලන්ගේ ඔය මේ කොට්ට වෙට්ට වල එමත් ඉන්නවා නේද සමහරලාට මැක්කෝ තියෙනවද ඔයගලෙන් කොට්ට මෙට්ට වල කියන්න බෑ අර බල්ලෝ වගේ සතුන් නිදා ගන්නවා නම් ඇඳේ මැක්කෝ තියෙන්න පුළුවන්. ඊතර බලු පෙටියක් ඉඳි කරනවා නේද ඒකේ නහල්ල. ඇඳේ ඒකේ නහල්ල මේ රින්ද පෙරෝලා ඔයා නිදා ගන්න බබා කියලා බලු පෙටිය දොයි කරනවාද? එහෙම දොයි කරනවා නම් ඉතින් බලු පෙටියගේ උකුණ නෙමෙයි මකුණ ඉන්නවනම් මැක්කෝ ඉන්නවනම් මැක්කෝ ඇනේ හැලිලා නේද මැක්කෝ ඔයාව ආහාරයට ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාගේ කොණ්ඩේ ඇස්සේ ගිහිල්ලා මැක්කෝ ඔළුවේ ඉන්න මැක්කෝ බල්ලෙක් වගේ තමයි ඊට පස්සේ ඉන්නේ ඔයාට මැක්කෝ පිටි ඒ නිසා ඒ වගේ සත්තු පරිසං වලින් අපි ආශ්‍රය කරන්න ඕන ඒක මේ පාඩේ ඉගෙන ගන්න ඕනි වැදගත් කියලා අපිට කරන්න පුළුවන් වැඩ මොනවද බලන්න කොට්ට මෙට්ට ආදී වරින් වර අවුවට දමා හොඳින් වේලා ගැනීම අන්තිමට කොට්ට අවුවට දැම්මේ කාද නිදා ගන්න කොට්ටේ अंतिम श्री अंतिम කොට්ට මෙට්ට ඔක්කොම අරගෙන ගිහිල්ලා අවුවට දාලා ඒව හොඳට අවුවේ දේලන්න. එතකොට ඒ වෙලාවෙ ඉන්න සමහර සත්තු ඒවෙන් අයින් වෙලා යනවා. කොහොමද මේ වැඩේ කරලා තියෙන්නේ? ගෙදර කරනකොට හරි උදව් කරලා තියෙනවනේ. ඉස්සර අපේ ගෙදර මම තමයි ඒ වැඩේ කරන්නේ. කොට්ට අවුවට දාන වැඩි. සෙන්ස්රා දවසක් තමයි ඉතින් කරන්නේ. කොට්ට ටික ඔක්කොම අවුවට දාලා මම ඒකුත් නිදා ගන්නවා. පැදුරක් අරන් ගිහිල්ලා පැදුරක් දාන විදුලට පැදුරක් දාලා ඒ පැදුරු වලින් දාන කොට ටික ඔක්කොම ඇඳේ තියෙන කොට්ටයි පුටු වල කොට්ටයි ඔක්කොම දාන. දාලා එනවා හොඳට වගේ ඒ කුඩින් නිදා ගන්න. දැන් මානසික කරන්නේ. අනේ වගේ ඔයගොල්ලෝත් කරන්නේ. ඊළඟට කියනවා මෙන්න මේ ගෑල් ළමයි නම් මේවා නිතරම කරනවා නේද? මේ ඉන්න ගෑල් ළමයි නම් ඔක්කොම මේ දෙවනි වැඩේ කරනවා. මොනවද? නිවෙස් නිතර අස්පස් කර අතුගා පිරිසුදු කිරීම. ගෑල් ළමයි කරනවා නේද ඒවා? ගෙදර අස් කරලා අතුගාලා නේද? අම්මට සුද්ධ කරලා දෙනවා නේද? अम्मा
අම්මා ඇඩිකන ඔයාස් කරනවා නේද? නිවාඩු කාලේවත් කලේ නැද්ද? පොත් ටිකේ වස් කරලා නේද? ලස්සන්ට මේසෙ හදලා දවසක් විතර තිබ්බා. ඊට පස්සේ දැන් නම් ගන්න දෙයක් නැහැ නේ. සමහර පොත් මේසෙ දිනවා හැමදාම වස් කරනවා. අපේ ගෙදර තියෙන ජාති පොත් මේසෙ. හැමදාම වස් කරනවා. වස් කරනවා ඉවර වෙන්නේ නැත්නේ. මේ පොත් මේසෙට යනවා නේ ගෙදර කාමරේ මේ වැඩි වස් කරනවා. ඒවා ඉතින් ඕගොල්ලෝ කරන්න ඕනේ අම්මලා කරනවා සාමාන්‍යයෙන් නේ. බැරි ඕගොල්ලෝ උදව් වෙන්නේ. අම්මා කරයි කියලා බලන් ඉන්න එපා. ඔගොල්ලෝ අම්මලාට හෙල්ප් කර. පිටිවල සහ ගෙබිම මත ඇති සිදුරු වසා දැමීම. අපේ සමහරලාට පිටිවල දිනවා පොඩි පොඩි සිදුරු. ඒවා ඉන්නවා පොඩි පොඩි සත්තු හැංගිලා. එහෙනම් රෑට එළියට ඇවිල්ලා දෙන්න පුළුවන් වැඩේ ඔයාට. ඒ නිසා ඒ වගේ පොඩි පොඩි සිදුරු වහලා ගන්න ඕනේ. මොනවද කරන්නේ? මකර කෑල්ලක් ගන්නවා. මකර කෑල්ලක් කපලා ඒකට ගන්නවා. ඒවත් කරනවා සමහරයි නේද? පොඩි පොඩි කොළගුලි ගන්නවා ඒ තියෙන සිදුරු වලට. දැන් නම් පිටිවල සිදුරු නෑ ඉස්සර වගේ. දැන් සාමාන්‍ය පිටිවල එන්නේ සිදුරුත් නෑ. දැන් ගොඩක් හොඳට ගෙවලා හදනවනේ. ඉස්සර කාලේ ගෙවලා තමයි ගොඩක් සිදුරු තිබ්බේ. ඒ වගේ තියනවා නම් ඉතින් ඒවා වහන්න ඕන. අනවශ්‍ය තැන්වල වතුර එකතු වීම වැළැක්වීමේ උපක්‍රම යෙදීම. ආ ඒව මොනවද කරන්න තියෙන්නේ? ඒ අර ඩෙංගු වගේ ඒවා බේරෙන්නත් අපි දැන් කරනවා නේද? අනවශ්‍ය තැන්වල වතුර එකතු වෙන්න දෙන්නේ නෑ. අර සමහර ශාක වර්ගත් තියෙනවා නේද තමයි. වතුර එකතු වෙන්න පුළුවන් ශාක වර්ග. අම්මලා පෝච්චි වල හදනවා වැස්සාම ඒකට වතුර පිරලා ඒ ශාකයේ තුල වතුර එකතු වෙනවා. එහෙම ශාක වර්ගත් තියෙනවා නේ. සමහරවිට ඒ වගේ ශාක වර්ග තිබුණාම ඒවැය වතුර එකතු වෙලා ඒවැය මදුරු පළුව හැදිලා ඩෙංගු වතුරත් හැදෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ශාක වර්ගයක් තියෙනවා නම් පොඩ්ඩක් පරිස්සමින් බලන්න ඕනේ වතුර එකතු වෙලා තියෙනවා නම් අයින් කරන්න ඕනේ. ගෘහාසිත ඇති කරන සතුන්ගේ පිළිසුදුකම් පිළිබඳ සැලකිලිමත් වීම. කොබාන ගෙවල් සත්තු ඉන්න කට්ටිය. කොබාන ගෙවල් සත්තු ඉන්න කට්ටිය බල්ලෝ පූසෝ ආවෝ නියම් අමිය වෙනවා. ඇති කරන්නේ නැහැ නේද? සත්තු ඇති කරන කට්ටි මාළු වගේ එකක් වෙනව ගන්න ඕනි. බල්ල පූස වගේ ඒවා ඇති කරනවා නේද? කොටි පැටව නරි පැටව වගේ වුන් ඇති කරනවා නම් උන් හොදල හොදල පිළිසුදු කරලා නාවලා තියනවද? බල පැටව වගේ ඔක්කොම නාවලද හොදද? අන්තිමට පූසා නෑවෙ කවද? කියවරුද්ද 2023 නේද? සිතුනේ පස නෑ නෑ නේද? මේ මාස මේ අවුරුද්දේ මාසෙකුත් ගියේ නාවන්න ඕන. අද අන්තිරි බලන්න අවුලක් නෑ. සුද්ධ කලේ කවද්ද අන්තිමට සත්තුම? සුද්ධ කලේ නැද්ද? ඒ ඔය කොල්ල නාන ගමන් බල්ලෝවත් නාවන්න ඕන. හරි කොළන කොළ නානකම ගෙදරින් බල්ලවක් නාවන් අපි දෙන්නම නාමු කියලා එක්ක යනවා. බල්ලා කැමති නැති වෙලේ තමයි නානගෙනේ මරන්න ගිනිනවා වගේ තමයි බල්ලෙක් කියන්නේ නාන්න. බල්ල බෑමයි කියනවා. බල්ල මෙහෙට අදිනවා අපි අනිත් පැත්තට අදිනවා නේද වෙලේ. බල්ලෙක් නාවනවා කියන්නේ සෑහෙන ගේමක්. නාවනවා කියනවා දින හිංසකම සමහර බල්ලෝ ගිහිල්ලා ඇඟෙනවා. හොයා ගන්න බෑ බල්ලව. බල්ලව නාවන්න හොයනවා වෙනවා බල්ල නැහැ. ඌ ගිහිල්ලා. ඉතින් ඒ නිසා කොහොමරි නාවන්න ඕනේ හොදේ. නැත්තම් උගේ ඇඟේ අර මැක්කෝ වගේ සත්තු වෙඳලා ඔයාට උන් බෝ වෙලා නේද? ඔයාගේ ඇඟට ගිහිල්ලා ඔයාටත් රෝග හැදෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟට කියනවා ග්‍රාසිත වැඩි කරන සතුන් නියමිත කාලයේදී එන්නත් කරන්න කියලා. ඉන්ජෙක්ෂන් ගහනවද? බල්ලොන්ට ඒ ඉන්ජෙක්ෂන් ගහද්දී ඒවන මම දැන් කරනවා දැන් නේ ඉස්සර වගේ නෑ. දැන් නම් බල්ලොන්ට සාමාන්‍ය ඉන්ජෙක්ෂන් කරලා ඔක්කොම කරලා තියෙන ගෙවල් ඉන්නවා. ඇයි නැත්තං ළමයෙක් වෙම හැපුවොත් මේ දවස්වල සත්තු ඉන්නවා නම් පරිස්සමින් ආශ්‍රය කරන්න. ඔය සත්තු ඔයාව හැපුවොත් ගහන්න සමහර ඉන්ජෙක්ෂන් ලංකාවේ නෑ හොඳ. විශේෂයෙන් ඔය බල්ල පූස කෑවහම ගහන ඉන්ජෙක්ෂන් එකක් තියෙනවා. ඒක ලංකාවේ අඩුයි මේ දවස්වල. ඉංගයි. ඒ නිසා මේ බල්ල පූස ඉන්නවා නම් උන්ට කියලා කවා ගන්න එපා. පරිස්සමින් ආශ්‍රය කරන්න. මෙන්න මේක බලන්න ඕගොල්ලෝ කරලා තියනවාද කියලා. කිස පීරණ පණාවේ ඇති දැති ආදිය නිතර හොඳින් පිරිසුදු කිරීම. පණාව සුද්ධ කරනවා. පණාව හොඳින් සුද්ධ කරනවා. සමහර සුදු පාට පණා ටික දවසක් ගියාම කළු පාට වෙනවා. සුද්ධ කරනවා. නේද හැමදාම නිවාඩු දවස් ටිකේ අපිට පුළුවන් සතියකට තරයක් පණාව සුද්ධ කරන්න.
අර ග්‍රීන් සෝතර ටිකක් අරගෙන ඒකට දාලා තියලා 50 පෑන් දෙකක් විතර තියලා හොඳට පිඟින්න. ඊට පස්සේ ඔබට පුළුවන් බ්‍රෂ් එකක් අරගෙන අතුල දත් මදින බුරුසුවර අතුල 50. එතකොට හරි. දත් මදින බුරුසුවර අතුල නෙපා ඊට පස්සේ දත් මදින්න වෙන්නේ නැහැ. පරණ බුරුසුවර කරලා අතුල. හොඳට සුද්ධ කරන්න. කට්ටක් අරගෙන ඒක දින ඔක්කොම කුණු වයින් කරා. ඔළුව බීර නැත්තම් අවුලක් නැහැ. ඔළුව ඔළුව බීර කටි. බීරනවනම් 50 සුද්ධ කරන්න ඕනේ ඈ. 50 සුද්ධ කරලා තියෙන්නේ. ऐतिहासिक सुध कर लेते हैं ओ नेता सुध करेगा नॉन है प्रीमियम ना सुध करेगा नॉन प्रीमियम के तीनों ओलुआ ओलुआ तीनों ना सुध करेगा नॉन है ओलुआ नेता का बने हैं ओलुआ तीनों ना सुध करो पढ़ा वक्त गाने आप ये अलुत्ता ऐड किया ने मेरे ना और अलुत्ता है ओगला के नामात्य का गमज आगे में सूम में गई සූමගේ නමත් එක්ක ගම දාගෙන අපි අනිත් ළමයි දිහා බලුවොත් පේනවා සාමාන්‍ය අනිත් අය නමත් එක්ක දාගෙන ඉන්නවා ගම අලුත් පරණ නැහැ නමයි ගමයි දාගන්න ඕනේ දැන් ඔය කියන්නේ සෙසඳි කැන්ඩි අනේ මින්ට අග්ගා අපි දන්නවා නමයි ගමයි දාගන්න අපේ අර පුරුදු වැඩේ දිගටම දාගෙන ඉන්න ඕනේ එතකොට තමයි මට ඔයාව මතක නමයි ගමයි රීනේම් කරගන්න ඉලාරි කියනවා පුටු වල ඇති කොට්ට සහ පුටු පුටුත් අවුවට දාන්න කියනවා අම්මෝ අර ලොකු පුටු සංගින් අවුවට දාන්න පුළුවන් අවුවට දැම්මම දත් කවන්න නැහැ නේද සුද්ධ කරන්න ඕන හොඳට සමහර සෝපා සෙට්ටේ මුසල අවුවට දාන්න බෑ නේද ඒ අවුවට දාන්න බැරි නම් හොඳට ක්ලීන් කරන්න අවුවට දාන්න බැරි නම් ඒක හොඳින් පිරිසුදු කරන්න සමහර ඒවා සි කූඹි ඉන්නවා නේද ඕගොල්ලෝ පුටු වාඩි වෙලා බිස්කට් කකා ටී වල බල ඉඳලා බිස්කට් කෑලි පුටු අස්සේ වැටිලා ඒවා කන්න නයි කූඹි ඇවිල්ලා පුටුවේ වඩනම ඌවි කරන සමහර අය වේවල් පුටු වලේ තියෙන සිතුරු වේවල් වලින් හදපු පුටු දැකලා තියෙනවා නේ වේවල් පුටු වල තියෙනවා මේ වේවල් දාන හැම සිතුරු ඒ වාසේ ඉන්න මකුණ වගේ සත්තු පුටුවේ වඩනම මකුණ කන අපිව ජැක් ගාන මකුණ කන අපිව වඩින්ද එහෙන් අයිනෝ පස්සට මෙහෙන් අයිනෝ පස්සට නේ ඒවා කියව සුද්ධ කරන්න ඕනේ ඉරටු ගැලක් අරගෙන අර සිතුරුට දාලා ඒ සිතුරේ ඉන්න ඔක්කොම ජරාව ටික ඔක්කොම පිටට හරන්න ඕනේ ඊට පස්සේ ඒ ටික අතුගාලස් කරන්න. අන්නේම සුද්ධ කරන්න. හැමදාම නෙමෙයි. කාලයකට සැරයක් අඩු ගානේ මාසයකට සැරයක් කරත් ඒ වගේ වැඩක් කළා නම් ඔය අය සතු හැදෙන්නේ නැහැ. එතකොට ඔබට මේ සතුන්ගෙන් වල ආපදා ටික, කරදර ටික නවත්ත ගන්න පුළුවන්. සතුන්ගේ පරිසංගලා ඉන්න මේ පාඩමේ අපි ඉගෙන ගන්නවා. මොකද අපි කතා කරන්නේ අපි ආවට ඉන්න සතුන්නේ. දැන් අපි අප ආවට ඉන්න සතුන් මාතෘකාවේ සෑහෙන ප්‍රමාණයක් කතා කරලා ඉවරයි. ूट्यूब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 ्
මේක පරිසරයේ පන්තියට දාලා වීඩියෝ සෙට් එකක්ම තියෙනවා. මං දැන් හතරක් හරි පහක් හරි තියෙනවා. ඒ ටිකත් බලන්න මං ගෲප් එකකට දාන්න අද පන්තිය රෙකෝඩ් එකත් එක්කම මං ආයෙ දාන්න ඔක්කොම ටික. එතනින් ගිහිල්ලා හිමීට නිවාඩු දවස් ටිකේ පාඩුවේ එයා තමන්ට පහසු වෙලාවක මේ රෙකෝඩින් ටික බලන්න ඕන. අපි හරි ලස්සනට මේ පාඩම මේ දක්වා කරගෙන ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒ ටිකත් ඉගෙන ගන්නවා. අද අපි ඉගෙන ගන්නවා මේ කොටස සහ මෙතනින් එහා පැත්ත ටික. ටියුට් එකේ දැන් නෝ ටියුට් නැති අය ලියන්න ඕනේ මෙතන ඉඳලා. මෙතන ඉඳන් ටියුට් නැති අය ලියන්න ඕනේ. දැන් ටියුට් එක නැත්තම් කොලයක් අරගෙන දාගන්න මාතෘකාවක් විදියට දියගොඩ දෙකේම ජීවත් වෙන සතුන් කියලා. දාගෙන අපි දැන් නම් ටික කියනවා සතුන්ගේ ලියා ගන්න ඕන. ටියුට් තියන අය ටියුට් එකේ ලියන්න ඕන. ट्यूट के पहले करने का मम्मी ट्यूट के पहले करने की नहीं टीटी के दिन एक ताम ट्यूट पहले ना इधर आप निवाड़ के पास चित्र पड़िया पेन हुआ बाल बॉय को बाय इधर दासे फिल्म में कब पेन हुआ पेन है आ बेलो आ अब ये माय है अब योगा नौ इतना क्यों नहीं फिल्म पेन ना वैद्य बुढ़ा करना अब योगा ने दिन हुए चांस के इन्हें आइए रखा है इंदा ये गलत तो मैं फिल्म पेन ना नहीं तो योगा ने दारा इन्ने किया
ආයෙමත් ඊළඟ නිවාඩු කාලෙක ෆිල්ම් එකක් බලමු ඈ. ආයෙමත් ඊළඟ නිවාඩුවක තව ෆිල්ම් එකක් බලමු. අපි ගාව ලස්සන ෆිල්ම් තියෙනවා. ළමයින්ට බලන්න පුළුවන්. ළමයින්ට බලන්න ආසයිද නැ ළමයින්ට දෙයක් ඉගෙන ගන්න පුළුවන් ලස්සන ෆිල්ම් තියෙනවා. ඒවා ඉතින් අපිට බලනම් වෙන්නේ හැමදාම අපි බලන්නේ නිවාඩු කාලේ මොනවද? මම පොඩි කාලේ බැලුවේ හැරි පොටර්. ඕගොල්ලෝ මේ නිවාඩු කාලේ බැලුවේ හැරි පොටර් මොනවද? ඒ ඒකනේ හැමදාම හැරි පොටර් බලලා එපා වෙනවා දැන් අපිට නේද? මට කටපාඩම් හැරි පොටර්. ඒ නිසා අපි අලුත් අලුත් ෆිල්ම් ටිකක් බලමු. ලස්සන චිත්‍රපට තියෙනවා. අපි බලමු. තව කාටුන් ඒවා තියෙනවා. මම ගොඩක් මේ දවස්වල කාටුන් පෙන්නුවේ නැහැ. කාටුන් ෆිල්ම්. ලස්සන ලස්සන කාටුන් ෆිල්ම් ටිකක් උදවිලා තියෙනවා. බලමු අපි ඉස්සරහ. නිවාඩු දවසක් දාගෙන ෆිල්ම් එකක් බලමු. රයිට්. මාතෘකාව දාගත්තනේ ටියුන් නැති කට්ටිය. ආයෙත් කියන්න බලන්න. චැට් එක පාවිච්චි කරන්න පුළුවන් චැට් කරන දන්න කට්ටියට. චැට් කරන දන්නවා නම් චැට් එක පාවිච්චි කරන්න පුළුවන්. ළමයි දිය ගොඩ කියන දෙක මේ කියන්නේ වතුරේයි ගොඩ බිමේයි දෙකේම ඉන්න සතු කවුද? අපි මේ වලට ලස්සන නමක් කියනවා නේද? වතුරේයි ගොඩ බිමේයි දෙකේම ඉන්න සතුන්ට අපි ලස්සන නමක් කියනවා නේද? මොන ජීවියෙන්ද? වතුරේයි ගොඩ බිමේයි දෙකේම ඉන්න සතුන්ට අපි ලස්සන නමක් කියනවා. මොන ජීවියෙන්ද? මම danne tiyan liya gannona. उभय जीवी पतुरे गोड़े में देखे में इन बुलों साथ एक तो लोक पांडियो दावा में मने में अभी उगाना दें तो शिष्यत मार्ग में डे उभय जीवी इन क्या लिखा हुआ पतुरे गोड़े में देखे में इन बुलों साथ अब ऐसा लोक पांडियो दावा में खाता हो बोरु बैठे में मने में ये क्या लापू किया देना දාඩ බලමු මේකේ දාඩ ආ අනේ දැන් තමයි මට චැට් එකට දානවා වතුරේ ගොඩ බිමේ දෙකේම ඉන්න සතු දන්න අයට පුළුවන් චැට් එකට දාන්න රයිට් ඔන්න සදේව දානවා මම මන් දාපු පිළිවෙලට කියන්නේ සදේව දාලා දෙනවා මොනවද දාලා දෙන්නේ ගෙම්බා සදේව දාලා දෙන ගෙමි බා කියලා ගෙම්බා අලියන පළවෙනි එක ගෙම්බා ओम गेम बा निंदा डाल देना एक बार गया और आप लाभ करती है ट्यूटर के नौवीं वीडियो इन्हें अभी एक बार है एक बार के लगा एक बार में एक बार सामान्य जलाशय मिधी पर्सर इबाइन सामान्य गुण वत्तर पर्सर पद्धति मुहूदर අදාන අපේ තියෙනවා මේ ලංකාවේ මධ්‍යස්ථාන. ඒ වගේ මධ්‍යස්ථානට ගිහිල්ලා බලන්න. ඩොල්ෆින් කියලා දාන නෑ ඩොල්ෆින් මොහොතේ ඉන්නේ ඩොල්ෆින් ගොඩ බිමේ ඉන්නේ නෑ. ගොඩ බිමේ තියෙන ඩොල්ෆින් නෑ. ඩොල්ෆින් ඉන්නේ මොහොතේ විතරයි. ඊළඟට දිය බල්ලෙක් දැකලා තියෙනවද? ඇයිද සූ එකේ ගියාම ඉන්නා නේද? මොදු සිංහය ඉබ්බ ඇති කරන්නේ තහනන්ද නෑ ඉබ්බ ප්‍රශ්නයක් නෑ මම කැස් බෑව නම් තහනන්ද මන් දන්නේ හරියටම ඉබ්බ නම් එහෙම මොකක් නෑ ඉබ්බගේ තියෙන එක එක ඉබ්බ මන් දන්නේ අනිත් සූ වල දෙහි වල සොත්තු වත් මන් දැකලා තියෙනවා ලොකු ඉබ්බෙක් ඉන්න දැකලා තියෙනවා දෙහි වල සූ එක බලන්න කිව්ව කට්ටිය දෙහි වල සූ එකේ ඉන්නවා ලොකු තරකා ඉබ්බෙක් මෙහෙම මෙහෙම යන එකේ කෙනත් හඩියෙක් පතර මේ කියන්නේ අත් දෙක දිහා ගත්තා කි මෙන්න මෙච්චර දුරේ නෑ ඉබ්බා දැන් අනේ යෝධ තාරකා ඉබ්බෙක් ඉන්නවා
ఫోటో పెళ్ళ వాడక ఊమే ఎత్తరం దాకిన్నాం ఇతడు దాని సైజ్ ఫోటో పెళ్ళవాడు సైజ్ తేరే హరియడు യോധ താരകായി പിക്കുന്ന ഇന്ന തന്നെ കാണും പന്തിയുടെ അധികം കിട്ടിയ സഹേന്റെ വയസ്സായി കൊണ്ട് സഹേന്റെ ലോ പോയി യോധ യോധയ്ക്കാണ് നീ ജിമ്പപ്പാകിനെ എച്ചറക്കുന്ന ഇമ്പ ഇന്ന സൈസ് ആ തവതെ കൊണ്ട് മകൈ ഗതിന്ന് എച്ചറേ മകൈ ഗതിന്ന് എച്ചറേ അവ ഇതാണ് ഇതാണ് സത്തു അപ്പൊ രേഖത്തിലുള്ള നീ പോയ ගොඩක්ම අය දාපුනා තමයි කිඹුලා කිඹුලා බයිස් බරිස් නෑ කිඹුලා විතරයි ඈ කිඹුලා ඔව් කිඹුලා ගත්තාම කිඹුලත් එක්ක ඒ වගේ යන කබරයා තලවයා වගේ සෙට් එකක් ගත්තයි හරි කිඹුලා විතරයි මල්ලි යන්නේ ගොඩේ තව කවුද ඉන්නේ किंबुला खबर है मैं एकाई बोलवा खबर है बोलवा खबर है किंबुला खबर है किंबुलो किंबुलो बताए मैं चट्टे के डाल दी किंबुला गिरबा एब्बा सते मैंने मैं आवाज डालना दिया बार अंदर रहा था हाँ मेरा भाई सही नुमाड़ी का मैं बेजी की टीका कांदर रहा नहीं මෙයා වඳුරුවා මෙයා සලමන්දරා අපේ ඊවල්ලා ගිනව කටුස්සෙක් නෙවෙයි මේ සලමන්දරා අමාර සතුන්ගේ නම් කියන්න බෑ ඔයගොල්ලෝ මේ ශිෂ්‍යත්වෙ දෙව නෑ ඒකයි අවුල අමාර නම් තව නම් තියෙනවා කියනවා මට ඒවා අපේ විද්‍යාපොත්වල තියෙන ලොකු පන්තිවල හැබැයි ඒවා මේ ඔයගලගේ සිලබස් එකේ නෑ ශිෂ්‍යත්වෙ නෑ ඒ නිසා මට සමහර ඒවා කියන්න බෑ ඔයගලේ විභාග කිලිලා බෑ වැඩ දුනොත් එහෙම තව එකෙක් කියනවා මේ ගොඩක් කතා අපි කතා දෙක මේ දි කියන්න දියබරියා දියබරියා දන්නවනේ ටිකි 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 ලියා කලෙතර විතර ගියා ලින්න වැඩ කර පබල ගෝයා පබල කාපි දියබරිය ආගියා දියබරිය දෙකාලේ අයියෝ දියබරිය පිනන් දියබරිය කියලා ඇති බලන්න දෙයක්වත් නෑ දියබරිය කියන්නේ සාමාන්‍ය සර්පෙක් වගේ එකෙක් තමයි උට වතුරේ යන්න පුළුවන් ඉච්චරයි වෙනස වතුරේ ඉන්න එකක් වෙනම නෑ ඉතින් නිකම් ෆොටෝස් විතරයි තියෙන්නේ ඒක නෑ මේ ලොකු ෆොටෝ ගන්න බලන්න දෙයක් නෑ මේ ඔය දියනාය කියන්නේ දියවරියම තමයි ඈ මෙන්න මේ මූ තමයි සතා හරියට මූට වතුර යන්නත් පුළුවන් කොට බිම යන්නත් පුළුවන් එච්චරයි වෙනස මූ නිකම්
බංගකට වගේ වැටුත් දෙනවා ගංගකට වගේ වැටෙනවා මේ එක දිගේ උඩ පිනගෙන යන්න පුළුවන් ලස්සන ලස්සන එච්චරයි වෙනස. තව කෙනෙක් ඉන්නවා මේ ඔයගොල්ලෝ දාපු එයාවත් අම් බලමු මේ ගොඩක් අය දැකලා තියෙනවා මම මේ ෆොටෝ එකේ ෆොටෝ එකේ පෙන්නන්නේ. අනිත් එක නම් වෙන මෙයා මෙයාව දැකලා තියෙනවා එයාත් දියවට දෙකේම ඉන්න එකනේ හරි ලස්සනයි නේ ඔබේ ජීවි එකේ කියලා එයාගේ නම නෝටා හොඳා නෝටා ඔය ඇති ඈ තව ඒවා තියෙනවා ඒවා අපි ලොකු පන්තිල ඉගෙන ගමු බලන්න නැත්තම් ශිෂ්‍යත්තර කරන ප්‍රමාණය අර අපි තිස්තර දිගේ ලියපු ටික දාගෙන ඉන්නේ අර ඇති හොඳටම මේ මේ ටික ලියා ගන්න තිස්තර අස්සෙන් අස්සේ මේ ටික ලියා ගන්න මේ ඇති තව ඉන්නවා සමහර සත්තු ඔය දෙකට වැටෙන අය මේ ලියන්න බෑ මේ ටික ලියා ගන්න ටග්ග ඉක්මනට ඉක්මනට ලියා ගන්න මේ ටික त्याचा निवड आहे मारे मला जरा मिस करतोय नोटा आहे का ना स्क्रीन नाही कॅमेरा आयडी ऑन करा कांड मागे स्क्रीन बोर्ड के दिन का किया करना है කැමරාටි කොන් කරන්න කැමරාටි කොන් කරන්න තව ඉන්නවා අය ඇංගිලා නම් ටික කියන්නද right අපි යනවා ඊළඟට ඊළඟට තමයි උත්තර නම් තියෙනවා ගොඩාක් ලියන්නේ ඒවා අපි ওই ටියුට් එකේ ලියන කාරණා ටික තමයි ලියන්නේ මුලින්ම ඒ තමයි ඊළඟ එක කෘමි සතුන් කෘමි සතුන් කෘමි සතුන් නම් ලියත හැකි නේද ඔබ දන්නවද මේ ලෝකේ වැඩියෙන් ඉන්නේ කෘමි සත්තු කියලා මේ ලෝකේ ඉන්න සත්තු වෙන් කළොත් එහෙමද මේ ලෝකේ ඉන්න සත්තු වෙන් කළාම මේ ලෝකේ වැඩිපුරම සත්තු ඉන්නේ කෘමි සත්තු සෑහෙන ප්‍රමාණයක් මේ ලෝකේ ඉන්න කෘමි සත්තු ඒසා ලියනවා නම් කෘමි ලියද හැකි අපිට तो गया अब बाल मेरी मनो तीन लिस्ट है ला इधर पास अभी तावली हूँ हाँ मधुरवा मधुरवा पहले भी एक लिया मधुरवा के ज्ञान से था कौन मधुरी दिन मधुरवा के ज्ञान से था कौन मधुरी मधुरी मधुरवागे मधुरवा मैदिरी है देवर क्या मधुरवा मैदिरी है और कौन चला दिन मैदिरी ये मैदिरी नहीं है ऐ वो कल आप खाने भी ले मधुरवा तो मैदिरी है आप ये रेड रेड खाने का हो रेड भी ले रहा गाया इला खाने का हो जाते हो मधुरवा तो मैदिरी है वहाँ है අපි කියන කවුරු කනවා කියලා මතුරු කනවා කියලා නේ අපි මේ මතුරු කනවා ඉන්න බෑ අපි බෑන්ඩ් එක දාන්න මේ මොඩින් එකක් දාන්න මතුරු පොයිල එකක් පත්තු කරන්න එහෙම නේද අපි කන්නේ මතුරුවද මැදිරියද අපි කන්නේ මතුරුව නෙමෙයි ළමයි හල් මැදිරි මතුරුව කියන්නේ බොහොම අහිංසක සතෙක්
මල් පැණි ටිකක් දීලා ඌ ගස්වල ඉන්නේ. මදුරුවෝ ඉන්නේ ගස්වල. ඌ ආහාර ගන්න මල් පැණි. මැදිරි මැදිරි ලේබන. මේ මැදිරි ලේබන. මදුරුවෝ පැණි බොන. පාන පිරිමි සතා හරි අයිසකයි. ගෑනු සතා අපිට නිදා ගන්න දෙන්නේ නැහැ නේද? කුයින් කුයින් ගානවා, කෑවුම් ගානවා, මේන් යනවා, මේන් යනවා. මල කරදරේ නිදා ගන්නත් නැහැ. මදුරුවා හරි මේ කැංගරුව අවදි කියලා ගෑනු සතාව මම දන්නේ නැහැ. මං ගෑනු සතුන්ගේ නම් දන්නේ නැහැ එහෙම. මං සිංහල නෙමෙයි කරන්නේ, විද්‍යාව ගන්න සයගනේ. මම හරි දන්නේ නැහැ තමයි කියන්නේ. සිංහල පිළිබඳ පාඩමකදී කාගෙන් හරි ඔබේ ශිෂ්‍යත් සයගනකින් අහගන්න. අපේ සුරේෂගෙන් අහලා බලන්න සුරේෂගේ පන්ති යන අය. මම දන්නේ නැහැ මේ ගොඩක් අය. මදුරුවාට පස්සේ තව එකක් ඉන්නවා මී මැස්සා. මී මැස්සා. මී මැස්සා ගැන සුදා කවුද? මී මැස්සි. දැක්කම පහල හරි ලේසි. ඔබ දන්නවද මේ? ඔය දැන් අපි මී වදේ එක දකින්නේ මී මැස්සොද මී මැස්සියොද? අපිට අනින්න වගේ ඉන්නේ මී මැස්සොද මැස්සියොද? ළමයි පිරිමි සත්තු හරි අහිංසකයි මේ ලෝකේ. හරිද? ඒ නිසා ඔය අනින්න වගේ ඉන්නේ ඔක්කොම කවුද? මී මැස්සි. හරිද? මී මැස්සෝ ඉන්නේ නැහැ. මී මැස්සා මී වදේ ඇතුළට වෙලා පාඩුවේ ජීවත් වෙනවා. ඌ එළියටවත් දෙන්නේ නැහැ වැඩි. මී මැස්සියෝ තමයි මල් පැණි හොයාගෙන යන්නේ. මල් පැණි ගේන්නේ කියලා අල්ල මී පැණි බවට පත් කරන්නේ. ඔක්කොම කරන්නේ මී මැස්සියෝ. ඒගොල්ලන්ට මී මැස්සිය වර්ග දෙකක් ඉන්නවා මී වදේක. අර ඔයගොල්ලෝ ෆිල්ම් එකක් බලලා තියෙනවා නම් බී කියලා ෆිල්ම් එකක් තියෙනවා බලලා තියෙනවා නේ? බී කියලා කාඩ් එකක් තියෙනවා. මී මැස්සෝ කියන්නේ නේද? මී මැස්සිය වර්ග දෙකක් ඉන්නවා. මී වදේ. මී වදේක මී මැස්සොයි මී මැස්සියොයි දෙකොල්ලම ඉන්නවා. හරිද? ඔනාගන් මී මැස්ස ගැන කතාවට අගල්. මී වදේක මී මැස්සොයි මී මැස්සියොයි දෙකොල්ලම ඉන්නවා. මී මැස්සෝ එළියට එන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒගොල්ලෝ ඇතුළටම වෙලා අර මී මැස්සියෝ කියන මල් පැණි ටිකක් කතා පාඩුවේ ජීවත් වෙනවා. හරි, ඒගොල්ලන්ගෙන් අපිට වදයක් නැහැ. අපිට වද දෙන්න එන්නේ ඔය අපිට අනින්න කරන්නේ ඔක්කොටම එන්නේ මී මැස්සියෝ. මී මැස්සියෝත් වර්ග දෙකක් ඉන්නවා. එකක් තමයි එක මැස්සියෙක් ඉන්නවා. එයා තමයි මේ මී වදේ රැජින. ඒ නිසා එයාට කියන්නේ රජ මැස්සී කියලා. හරි, රජ මැස්සී. එයා තමයි මී මැසි රැජින. අනිත් අය ඔක්කොම ඒ රජිනගේ වැඩ කාර්ය. රජිනට මී පැණි ගේනවා. මේ ඔක්කොම කරන්නේ ඒගොල්ලෝ. ඒ නිසා අනිත් අයද කියන්නේ වැඩකාර මී මැස්සියෝ කියලා. වැඩකාර මැස්සියෝ කියලා ජාතියක් ඉන්නවා මී වදේක. තව ජාතියක් ඉන්නවා කවුරු කියලාද? රජ මැස්සි කියලා. රජ මැස්සියෝ එක්කෙනයි ඉන්නේ, ගොඩක් නෑ. එක රජිනයි ඉන්නේ. අනිත් ඔක්කොම කවුද? අනිත් ඔක්කොම වැඩකාර මැස්සියෝ. ඒගොල්ලෝ තමයි ඔක්කොම ටික් කරන්නේ. ලොකු බන්දි වලට ආවම මී මැස්ස ගැන ඉගෙන ගන්න පුළුවන්. මී මැස්සත් එක්ක ගත්තාම තව ඉන්නවා ළඟලා ගැන සතු නේද? දෙබරා. ඒ වගේ එකක් තියෙනවා. ඒවා තියන්න පුළුවන්. ඒ මොනවද නැති තියෙන සරයි. ඊළඟට තියෙන ගෙමැස්සා. ගෙමැස්සා කියන්නේ කවුද? ගෙවල් වල ඉන්න මැස්සෝ. මැස්සෝ මැස්සෝ. ඔය දැනුත් ඉන්න ආවඩේ කරේ කියන්නේ. ඒ කවුද? ගෙමැස්සා. ගෙදර ඉන්න මැස්සා. ඊළඟට ඉන්න සානමලයා. සමනලයා. සමනලයා කියන්නේ කෘමියෙක්ද? ඔව්, සමනලයා කියන්නේ කෘමි වර්ගයට අයිති වෙන සතෙක්. සමනලයා. සමනලයා කියන්නේ සුදා කවුද? අනේ මන්නම් දන්නේ නැහැ, මගේ නම් අහන්න එපා. මන්නම් දන්නේ නැහැ හොඳේ. මන්නම් දන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා මට කියන්න. ඊළඟට තව මැස්සෙක් ඉන්නවා. පළතුරු මැස්සා. මැස්සෝ තෝරේ ගොඩක් ඉන්නවනේ. ගෙදර ඉන්න මැස්සෝ ගේ මැස්සෝ. පළතුරු වල ඉන්න මැස්සෝ පළතුරු මැස්සෝ. ගොයම් වල ඉන්න මැස්සෝ ගොයම් මැස්සෝ. එවනින් එහෙනම් ගේ මැස්සා පළතුරු මැස්සා සමනලයා ගැලසුදා සමනලී කියලා දාන්න වෙන්නත් පුළුවන්. මේ දැන් දන්නේ සමනලයා ගැලසුදා සමනලී. සමනලී පොසල් ගැන නිලියක් නම් ඉන්න ලංකාවේ. එහෙනම් ඊළඟට කවුද ඉන්නේ? ගොයම් මැස්සා. ගොයම් මැස්සා ඉන්නේ කොහෙද? පළතුරු වලද? ගෙදරද? කොහෙද ඉන්නේ? ගොයම් මැස්සා ඉන්නේ ගොයම් ගස්වල. නේද? කුඹුරේ. කුඹුරේ ඉන්න මැස්සෝ ගොයම් මැස්සෝ.
මේකට නම් ලියද හැකි වර්ධ චට්ටේ උත්තර යනවා වෙන වෙනම ගොඩාක් ඒ ඔක්කොම හරි උත්තර යන්නේ භාගයට භාගයක් හේතුව මේකට ලියන්න පුළුවන් සත්තු මාර්ගයක් ඉන්නවා මම මේ බලන්නේ සර මොනවද මගේ එකේ දාලා දෙන්නේ ඊළඟට බඹරා මකුළුවා ලියන්න බෑ ක්‍රමීන් වලින් ශිෂ්‍යත් ළමයින්ට මකුළුවා වැරදි මකුළුවා ක්‍රමීන් නෙමෙයි ඕගොල්ලන්ට මකුළුවා කියන්නේ ඇත්තම ක්‍රමීන් තමයි හැබැයි ශිෂ්‍යත්වයට අනුව මකුළුවා කියන්නේ ක්‍රමීන් නෙමෙයි ඒකට හේතුවකුත් තියෙනවා මම ඉස්සරහට කියලා දෙන්නම් බඹරා ඉන්නවා ඊළඟට දෙබරා ඉන්නවා මීමැස්ස අපි කලින් ලිව්වා 1 2 3 4 5 6 7 8 ඉවරයි නේද හිස්තන් ටික හිස්තන් ටික ඉවරයි නේද තව ලියන්න පුළුවන් ඉතින් කූඹියා මේ ගොඩක් අය දාපු ගැටමයි කූඹියා කූඹියාව ලියන්න කොඳුරුවා උත්තර නම් ගොඩාක් තියෙනවා මේකට කුරුමිනියා ගත්තාම කුරුමිනියා කියන්නේ මොකුමිය කරපොතක් ගන්න පුළුවන් කූඹියාව ලියාගන්නම අනිත් ඒවා ඔක්කොම ලියන්න ඕනේ ඔයගලට මතක් වෙනවා තියෙනවා ලියාගන්න ගොඩාක් තියෙනවා ළමයි කුරුමිය ලියන්න කිව්වොත් එහෙමලා අපිට ඕන නම් ක්‍රමියෝ විතරක් නෙවෙයි පොතක් පුරවන්න පුළුවන්. එච්චර ක්‍රමිය ඉන්නවා මේ ලෝකෙ. දැන් බලන්න ඕගලෙන් ගෙදර ගත්තා. ඕගලෙන් ගෙදර මිනිසු කී දෙනෙක් ඉන්නවද? ඕගලෙන් ගෙදර මිනිසු කී දෙනෙක් ඉන්නවද? 4යි 5යි. 5යි. අපි කියමු 5යි කියලා. ඕගලෙන් ගෙදර මිනිස්සු 5 දෙනෙක් ඉන්නවා නම් ඒ මිනිස්සු 5 දෙනා සාපේක්ෂව කූඹි කී දෙනෙක් ඉන්නවද? නේ බුදුහාම භූමි වල භූමි නෑ දැන් ප්‍රමාණය ඉතින් තේරෙනවා නේද ක්‍රමීන් ගොඩාක් මේ ලෝකේ ඉන්නවා කියලා මේ ලෝකේ වැඩිපුරම ඉන්නේ ක්‍රමීන් එක එක ක්‍රමීන් දැන් බලන්න ඕගලන්ගේ ඉතල මිනිස්සු පත් දෙනෙක් වුණාට කැරපොත්තම ඉන්නවනේ පාකට වැඩි කැරපොත්තම ඉන්නවනේ පාකට වැඩි අයෝ නෑ ඒ දිනියෝ ගත්තොත් කඩියෝ ගත්තොත් ඔක්කොම ඉන්නවනේ පාකට වැඩි භූමි ගත්තොත් භූමි ඉන්නවා ලක්ෂයක් විතර ඔයාගේ පොත් මේසෙත් කෝවි ඉන්නවා කුස්සියෙත් ඉන්නවා ඔයාගේ ඔය ඇඳ යටත් ඉන්නවා හැමතැනම කෝමි කෝමි ඉන්නවා මාරකට කියපේක තේරෙනවද එතකොට මොකද මං කියුවේ මේ ලෝකේ ක්‍රමීන් තමයි වැඩිපුරම ඉන්නේ there are lot of ක්‍රමීන් හරිද තේරුණාද ක්‍රමීන් ගොඩක් ඉන්නවා එසා නම් ලියන්න ගියොත් නම් අපිට ක්‍රමීන් ලියද හැකි අද දවසම වෙන මොකක් හරි ලියන්න වෙන්නේ එහෙනම් මම මීට අමතරව කූඹියව ලියාගන්න ගොඩක් අය මතක් වෙච්ච ඉන්න කූඹියව කූඹිය ලියුවා සහ මතක තියාගන්න මකුළුවා කියන්නේ ක්‍රමීයක් නෙමෙයි මකුළුවා ක්‍රමීයක් නොවනව මතක තියාගන්න ශිෂ්‍යත් ළමයි අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන එක මේ සාමාන්‍ය ක්‍රමීයක් ගත්තාම පාදකීයක් තියෙනවා ක්‍රමීයක් ගත්තාම පාදකීයක් තියෙනවා ක්‍රමයකට පාද කියන අපි එක චුට්ට බලමු නේද? ඕවා තමයි ඔයගොල්ලෝ ශිෂ්‍යත්වේ වරද්ද ගන්න පොඩි පොඩි දැන්. මේ ක්‍රමයක් නෙවෙයි ඈ. අපි ක්‍රමයක් බලමු. මෙන් කූමී. කූමීගේ පහසු විදිහකට තියෙන රූපය බලමු. ආ මේක බලවම පාද ගන්න කියන්න පුළුවන් ඔයගොල්ලෝ ලේසියම මේ. මේ ඉස්සරහ තියෙන එක පාද නෙමෙයි ඈ. මේ ඔහුගේ ඇන්ටනා දෙක ඒවා පාද නෙමෙයි මේවා තමයි පාද මේදී කෑලි තුනක් තියෙන පාද 1 2 3 මේ පැත්තට 4 5 6 ඉතින් මේනට පාද 6ක් තියෙනවා අපි තව තව ක්‍රමයක් බලමු තව ඔයගොල්ලෝ කැමති කවුද ඔයගොල්ලෝ කැමති මෙයාට කැරපොත්තා කැරපොත්තාස් ගේ හොඳට මේ නිකන් हतरा ඇන්ටනා වලින් මොකක්ද ඒකට කියන්නේ? ඒ කැරපොත් ගැ මොකක්ද ඒ දින්? කූමින්ගේ මොකක්ද ඒ දින්? මොකක්ද ඒකට කියන්නේ?
ඇන්ටනාවටගේ නම කියන්න ඕනේ. මොනවද කියන්නේ? ඒවට කියන්නේ මෙන්න මෙහෙම. ස්පර්ශක. මොනවද කියන්නේ? ස්පර්ශක. ඇන්ටනා දෙකක් තියෙනවා කියන්නේ ඊට පස්සේ සතුන්ට. මොනවද තියෙන සතුන්ට? ඇන්ටනා තියෙන මොකද උන් ටී බලන්නේ? නේද? මොකද උඩ තියෙන්නේ? ස්පර්ශක. ඌ ඒකෙන් තමයි බාහිර පරිසරය පිළිබඳ සංවේදන ටික ගන්නෙ. බාහිර පරිසරයේ තියෙන මොන උෂ්ණත්වය ඒකේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය වගේ තොරතුරු ටික ඌට ඒකෙන් ගන්න පුළුවන්. ඌට ඒකෙන් ඌ ඉන්න පරිසරයේ තත්ත්වය තේරුම් ගන්න පුළුවන්. ඒක තමයි ස්පර්ශක තියෙන්නේ. තව තව ක්‍රමයක් බලමු. ඩක්ක ආදිම සමල්ලේ බලන්න කියලා. පාද පේන එකක් තමයි බලන්න ඕන. මේ පැත් මේක බැලුවොත් ඔයාලට ෂේප් එක බලා ගන්න පුළුවන්. මේ මේ තියෙන පාද මේ 1 2 3. මේ වගේම තුනක් අනිත් පැත්තෙත් තියෙනවා උනේ. මෙහා පැත්තෙත් ඔය වගේම තුනක් තියෙනවා. මේ පැත්තේ 3යි අනිත් පැත්තේ 3යි. මේ තියෙන මේ ලාවට පේන්නේ ඒවා 1 2 3. ඒ පැත්තේ 3යි මේ පැත්තේ 3යි කියලා. පාද 6යි. පාද 6යි. මේ තියෙනුගේ මේ පාදයක කොටස් ටිකක් නම් කරලා තියෙනවා. තියෙන හැටි කැලි 3ක් තියෙනවා පාදයකට. ඒව නම් ඕනේ නැහැ. මේ සමල්ලයාගේ වැදගත් කැලලක් පේනවද? සමල්ලයා දැක්කේනවත් පේනද? මෙන්න මේ කැලල මේ මේ ෆොටෝ එක ඕපන් කරගමු. ඔයාලට පේනවද මේ සමල්ලයාගේ මෙන්න මෙහෙම ගැජට් එකක් තියෙනවා මේ. කැරකිලා කැරකිලා ගිය එකක් තියෙනවා. ඔය මොකද සමල්ලේ? ඒ මොකද සමල්ලයාගේ හොට? ඒක තමයි ඌ මල්පැණි බොන්න පාවිච්චි කරන කෑල්ල. සමල්ලයා ඕකෙන් තමයි මල්පැණි බොන්නේ. ඕක දැන් මෙහෙම අකුල්ලා තිබ්බට ඕක දිගාරින්න පුළුවන් මෙහෙම. මලේ අර කෑල්ල ඇතුළේ මේක දානවා. මලේ මල්පැණි බොන්න පුළුවන් කෑල්ල අස්සර මේක දානවා. දාලා ඒකෙන් තමයි මල්පැණි ගන්න ඇතන. මේක මෙහෙම අකුලගෙන තියන් ඉන්නවා ඕල්ලාට දිගාරින්න පුළුවන්. අර ඕගොල්ලෝ වෙසක් කාලේට වගේ මේ නලා ජාතියක් කිමිලා තියනවාද? මෙහෙම පිම්බා උප්පෑක් ගාල දිගාරින්න ආයි මෙහෙම කරගිලා ඇකිලෙල නලා ජාතිය පිම්බා උප්පෑක් ගාල දිගාරිනවා ආයි ඇකිලෙනවා. පෑක් ගාල යනවා ආයි ඇකිලෙනවා. තකලිව නේ ජාති නලාව. අන්නේ නලාව වගේ තමයි මේක. නිකන් ඉතාලියට වගේ පොණ්ඩපන්දි රිබන් පටියක් වගේ මෙහෙම රෝල් කරලා දින්නේ කියන්නේ. ඕන වෙලාවට දිගාරින්න පුළුවන්, ඕන වෙලාවට උඩ අපල ගන්න පුළුවන්. ඒක ලස්සන නමක් තියෙනවා. අපි 6 වසර පන්තියට ආවම ඉගෙන ගන්නවා. ඒකට අපි කියනවා ෂුන්ඩාව කියලා. නම ඕනේ නැහැ දැන් ඔයගලන්ට. අපි 6 වසර පන්තියදී ඉගෙන ගන්නවා. අපි ඒකට කියන්නේ ෂුන්ඩාව කියලා. ඒකෙන් තමයි සමල්ලයා මල්පැණි බොන්නේ. නැත්නම් ඌ ගිහිල්ලා අර මලක් උඩ වාඩි වෙලා කෝප්පයක් දාලා මල්පැණි බොන්නේ නැහැ. නේද? ඌට මල්පැණි බොන්න විශේෂිත වූ අවයවයක් පිටලා තියෙනවා. ඒ තමයි මෙන්න මේ ෂුන්ඩාව. ඔන්න සමල්ලයාගේ වැදගත් කැලලක් ඒක අපේ පාඩමට අදාළ නැහැ. අපි එළියෙන් දැකපු නිසා කිව්වා. රයිට්. ඔන්න එහෙනම් අපි දැක්කා කෘමි සතුන්ට පාද කීයක් තිබ්බද ළමයි? කෘමි සතුන්ට පාද කීයක් තිබ්බද? කන්ද ඇගෙන පෙන්නුනේ. කෘමි සතුන්ට පාද කීයක් තිබ්බද? පාද 6ක් තිබුණා. ඒ පාද 6ක් තිබුණා. පාද 6ක් නැත්තම් ඌ කෘමියේ උක්‍රමයේ නෙමෙයි. පාද 6ක් නැත්නම් උක්‍රමයේ නෙමෙයි ශිෂ්‍යත්ව පන්තියට අනුව. අන්න ඒ නිසා මතක තියාගන්න උක්‍රමයක් නම් අනිවාර්යයෙන් පාද කීයක් තියෙන්න ඕනේද? 6ක් තියෙන්න ඕනිමයි. ඔයා උක්‍රමයේද? නෑ. ඇයි නැත්තේ? ඔයාට පාද 6ක් නෑ. නේද? ඔයාට පාද 6ක් නෑ. එහෙනම් ඔයා උක්‍රමයේ වෙන්න බෑ. ආ ලේසි. ඔයා කවුද? ඔයා ඉදින් මෙන්න මේ කොටුවට ඊළඟ එකට යනවා අපි. ශීරපායි සතුන්. ඉරිමි වැඩෙන සතුන්. ආ ශීරපායි සතුන්.
කිරිබී වැඩෙන සත්තු. ක්ෂීරපායී සත්තු කිරි බොන සත්තු කවුද? අනිත් සත්තු දාන්න කලින් ඔයාට ඔයාවම දුකුණානේ. නේද? අනිත් සත්තු ඔක්කොටම කලින් තමන්න තමම මතක් වෙන්න එපයි. ඔයා කිරිබී වැඩෙන සතෙක් නේද? උදේ කිරිබී දරුවා බිව්වා නේද? කවුද කිරිමි වැට සතුන් කවුද මුලින් එක මේක තියෙනවා බල්ලා ඔක්කොම තියෙනවා බල්ලා තිබ්බට වැඩක් නැහැ කොල්ලවත් ලියන්න බෑ නේද ඉස්සෙල්ලා කොල්ලා කොල්ලා බල්ලා ලියලා හරියන්නේ නැහැ ඒකට කොල්ලා ලියන්න ආයෙනම් පළවෙනි එක කවුද මිනිසා අය කොල්ලා කියලා ලියන්නේ නැහැ මම කියලා ලියන්නේ නැහැ මිනිසා එතකොට මිනිස්සු විතරද ගෑනු නැද්ද මිනිසා ගෝවා මිනිස්සු ගෑනු දෙගොල්ලම තමයි දැන් මී මැස්සා කියලා මී මැස්සි කියන්නේ නෙවෙයි නේ ඒ වගේ තමයි මිනිසා විතරයි ඈ කොබාලු දෙයට ගොංගිරි විතර බොන කට්ටි කොබාලු හැමදාම උදේට ගොංගිරි විතර බොන කට්ටි ඒ ගොංගිරි කියන්නේ ගොංගිරි බොන්නේ මෞගිරි නෙමෙයි බොන්නේ ඔයගොල්ලෝ ගොංගිරි නේද බොන්නේ නව ශ්‍රීලන්තේ නැවුම් දෙවුන්ගෙන් දොලා මොකක්ද හොයාගත්ත ඈ නිල්වන් තලකොළ පිටරන්න ඉන්න හරක් කාපු තලකොළ වලින් ඇදෙනේ වනේ බොන්නේ ඒක නේ ඒවා ඉතින් ගොන්නුන්ගේ නේද ඉතින් ගොංගිරි මේ ඕගොල්ලෝ බොන්නෝනේ ගොංගිරි නෙමෙයි මොනවද මව්ගිරි ඉතින් දැන් මව්ගිරි කොළ වයස නෙමෙයි අපි ඔව් අපි දැන් කිරි බොන්න ඕනේ නැහැ කිරිබී වැඩෙන නිසා ජීවිත කාලෙම කිරි බොන සත්තු නෙමෙයි ක්ෂීරපායී කියලා කියන්නේ ක්ෂීරපායී මොන සතෙක්වත් ජීවිත කාලෙම කිරි බොනවද දැන් හරක් ජීවිත කාලෙම කිරි බොනවද නෑනේ කොයි කාලෙද කිරි බොන්නේ පැටියා කාලෙ විතරයි ඕගොල්ලෝ අපි කිරි බොන්න ඕනේ මිනිස්සු කිරි බොන්න ඕනේ මාස 6 එතනින් පස්සේ කිරි බොන්න ඕනේ නෙමෙයි කෑම ගන්න පුළුවන් අනිවාර්යයෙන් මාස 6ක් කිරි බොන්න ඕනේ පළවෙනි මාස 6 ඉපදිලා මාස 6ක බබෙක් වෙනකන් කිරි බොන. ඊට පස්සේ කිරි බොන්න ඕනේ නැහැ මේක. දැන් නෙමෙයි ඕගොල්ලෝ නෙමෙයි ඕගොල්ලන්ගේ ආච්චිලා කිරි බොනවා. නේද? ආච්චිලා වුරුදු 70 ආච්චි කිරි බොනවා තාම. එච්චර කිරි බොන්න ඕනේ නැහැ. පොඩි කාලේ බිව්වාම ඇති. හරිද? කොමාරු උදේට කිරි බීලා බිස්කට් කාලා ඉන්න කට්ටිය කිරි බොන ගමන් බිස්කට් උ කනවා. लक्षण लक्षण ඔක්කොම කට්ටිය නිකන් කෙලින්ම අර කෝටු බබාල වගේ ඉන්නේ මහත නෑ නේ කෝටු බේරි වගේ ඉන්නේ එයි එන්නේ ඔය ඔයගලගේ නරක පුරුද්ද හින්දා ඔයගොල්ලෝම නිකන් අර පාන් කාලක් ගන්න මස් නෑ කියලා කියන්නේ ඇගේ අම්මල ඒ ගන්නට පත් වෙන්න හේතුව තමයි ওই කිරිත් එක බිස්කට් කන මෝඩ වැඩේ කරන්න එපා අම්මලා තාම අහගෙන ඉන්නවා නම් දෙන්න එපා හරිද හේතුව තමයි මම හේතුව දෙක කියන්නේ හේතුව තමයි අපි කන කැම දේවල් ළමයි අපි කන කැම ඔයගොල්ලෝ ශිෂ්‍ය දපන්දි ඉගෙනගත්ත පාඩම තුන වසරේ මතකද සමබල ආහාර වේලක් කියලා පාඩමක් අහලා දිනව නේද සමබල ආහාර වේලක් එකක් අහලා දිනව නේද අපි ගන්න ඕනි සමබල ආහාර වේලක් අපි දැන් කන බිස්කට් ගත්තාම බිස්කට් වල තියෙන සීනි හරිද අපි කන කිරි ගත්තාම කිරි වල තියෙන ලැක්ටෝස් ඔය දෙකම අපේ බඩ පිරෙන හේතු වෙනවා කිරිවලදීන ලැක්ටෝසෙයි බිස්කට්වලදීන සීනි නැත්නම් බිස්කට්වලදීන අපි කියන ග්ලූකෝස් හරි සුගර් ග්ලූකෝස් හරි සුක්‍රෝස් හරි දීලා මොකක් හරි සීනි කියමුකෝ අපි ලැක්ටෝසෙයි සීනි කෑවම අපේ බඩ පිරෙනවා හරිද ආයි කන්න බෑ හැබැයි ඒ අපි ගත්ත බිස්කට්වලයි කිරිවලයි විටමින් නැහැ ඛනිජ ලවණ නැහැ යකඩ නැහැ ඒකුත් නැහැනේ ඒ නිසා අපි ගත්ත ආහාර වේල සම්පූර්ණ ආහාර වේලක් නෙමෙයි. අපි කිරි බිස්කට්ුයි කියනවාම අපිට බත් කන්න බෑ බඩගිනි නෑ නේද?
කිරි බිස්කට් කෑවම බඩ පිරෙනව නේද? ආයෙත් ළමයි උදේට කන්නේ නැහැ. උදේට බත් කන්නේ නැහැ මොකද කරන්නේ? කිරි එකක් බිල බිස්කට් දෙකක් කාලා යනවා. ඔකනේ වෙලා තියෙන. ඉතින් එතකොට ඕගලන්ගේ ඇඟවල් හැදෙන්නේ නෑ. ඕගොල්ලෝ මේ ඉන්න වැඩේන වයසවල. හරිද? මේ කාලේ ඕගොල්ලෝ හොඳට පෝෂණදායි ආහාර කන්න ඕන. එහෙම කෑවම තමයි ඕගොල්ලෝ මේ මං වගේ ලස්සන හැදෙන්නේ. තේරුණාද? එහෙම නැති වුණොත් එහෙමලා මොකද වෙන්නේ? ඕගොල්ලෝ ඔය ඉන්න වගේ හැමදාම කෝට්ටක් වගේ තමයි ඉන්නේ. මේ ඕගොල්ලෝ හොඳයි. දැන් බලන්න ඕගලන්ගේ ඉස්කෝලේ වල 10 වසර 9 වසර අයියලා අක්කලා ඉන්නවනම් ලොකු පන්ති තියෙන ඉස්කෝලයක් නම් නිකන් බලන්න ගිහිල්ලා ඒ ලොකු පන්ති වලින් අයියලා අක්කලාගේ සයිස් එක සමහර 10 වසර පොල්ල ඉන්නවා නිකන් දෙක වසර පන්ති යනවා මේ වගේ. උසත් මේ ඇඟපතත් මේ මේ ඔයාගේ සයිස් යුනිෆෝම් එකේ දිග පල්සෙම නැත්නම් කියන්නත් බෑ 10 වසර ළමයෙක් කියලා. එහෙමනේ එහෙම ඉන්නවනේ. ඒ හේතුව තමයි ඔය කිරිත් එක බිස්කට් කාපු ප්‍රතිඵලය. ඒ නිසා ඔයාට ඔයා ගැන ආදරයක් තියෙනවා නම් තමන් ගැන ආදරයක් තියෙනවා නම් ඔය වැඩේ කරන්න එපා. හරි උදේට හොඳට කාලා යන්න. ඉස්කෝලේ යන කලින් හොඳට කිරි කීපයක් උඹට කමන්නේ නැහැ මට. ඊට අමතරව කන්න ඕනේ හොඳට පෝෂණදායි ආහාර ගන්න. හරි හොඳට ඔබ දන්නවද මොනවද කන්න ඕනේ කියලා පෝෂණදායි ආහාර වේලක සම්බල ආහාර වේලක් කියලා එක අහලා තියෙනවා. ඒක ඉස්කෝලේ උගන්වලා සම්බල ආහාර වේලක් කන්න දීලා ස්කෝල් ප්‍රැක්ටිකල් එකක් එක කළාන වැඩේ නේද? ඒ නිසා හොඳට පෝෂණදායි ආහාර වේලක් කන්න ඕනේ. ඔය කිරිත් එක්ක බිස්කට් කන්න එපා. හොඳට මතක තියාගන්න අපි කිරි බී වැඩෙන සත්තු නිසා ජීවිත කාලෙම කිරි බිස්කට් කන්න ඕනේ සත්තු නෙමෙයි. ඒවා මේ ටීවී එකේ පෙන්වන ඇඩ් වලින් අපි හදාගත්ත වැරදි දේවල්. අපිට ඇවිල්ලා තියෙන නරක පුරුදු. ඒ නරක පුරුදු ඕගොල්ලෝවත් නවත්තලා එම් කිරි බොන්නත් බෑනේ. කිරි සෑහෙන ගලන්නේ පිටිකිරි එකක්. ඒ නිසා පිටිකිරි නොබීම ඉන්න පුළුවන් නම් වඩා හොඳයි. බර්ස් එකටත් ඉතුරුයි, ඇඟටත් හොඳයි. මුලින් මුලින් ඉතින් ඕක කරන්න බෑ. ඔය සමහර ගේවල් තියෙන්නේ උදේට කිරි එක බිව නැත්නම් නිකන් කොච්චර තිබ්බත් අපෝ බෑ. අද දවස නම් උදේට කිරි එක බිව නැහැ. හරි නෑ වැඩේ නේද? මගේ මුළු දවසම කාලා ගන්න වෙලා තියෙන්නේ අද නම් කිරි එක බිව නැහැ මම. එහෙමනේ සමහර වෙලද නේ උදේට කිරි ඩ අම්ම කියනවා අද මේ කිරි නෑ ළමයි අද තේ එකක් බොමු අද කෝපි එකක් බොමු කියලා කියනවා. අනේ බෑ මට කිරි එක ඕනි නැත්තම් මගේ දවසම නිකන් මට කිසි ගතියක් නෑ. බලේ දවේ ශක්තිය පොබු දන්න ඕනි මට නේද? ඒ අපිට හදාගත්ත දේවල් හොඳේ. කිරි බිබි දැන් ඔයා මේ සෑහෙන කාලයක් කිරි බීලානේ තියෙන්නේ. ඒ නිසා අම්මලා අම්මලා තාත්තලා කිරි බිව නැතත් පිටිකිරි ඕගලන්ට කිරි පිටිපකටයක් ගහලා හදලා දෙනවා. ඒ නිසා ඕක එකපාර නවත්තන්න බෑ. ඔයාට පුළුවන් නම් නවත්තන්න ට්‍රයි කරන්න. එකපාර නවත්තන්න බෑ. පළවෙනි සතිය මාර අමාරුයි. පළවෙනි සතිය කිරි පිටි ඕනි මම කියන හිතන. ඒ සතිය පැල්ල සති දෙක තුනක් ගිහිල්ලා හරියටම එක මාසයක් නොබී හිටියොත් ඕනිත් නෑ කිරි. මං එහෙමයි කිරි පිටි බොන එක අත්හැරි. හරිද? ඒ නිසා පළවෙනි දවස හරි අමාරුයි. පුළුවන් නම් දැම්ම තියාම පුරුද්ද අත්හැරගන්න ජීවිතේට හොඳ වටිනා පුරුද්දක් වෙයි ඈ. අපි එළු කිරි දෙන්නේ එළු කිරි. එතකොට හැම වෙලෙම බෑ කීකේ තමයි ඉන්නේ. ඈ එළු කිරි බුවන් බෑ කීකේ තමයි ඉන්නේ. ආනා මේකට බෑ ගන්න ඔය. පල්ලා පූසා කවද බල මිනි. ලේනා වවුලා වවුලා කියන්නේ කුරුල්ලෙක් නෙමෙයිද? වවුලා කියන්නේ පක්ෂියෙක් නෙමෙයි ඈ. බවුලා කියන්නේ ශීරපායි සතෙක්. කිරිමි වැඩෙන හැබැයි අනෙක් ශීරපායින්ගෙන් වෙනස් වෙච්ච සතෙක්. බවුලා කියන්නේ කිරිබි වැඩෙන අනෙක් සත්තුන්ගෙන් වෙනස් වෙච්ච සතෙක්. ඇයි? අනෙක් ශීරපායි සත්තු පයින් ඇවිදගෙන යනකොට බවුලා මොකද කරන්නේ? බවුලා පියාඹගෙන යනවා. නේද? ඒ නිසා ඔහුගේ ජීවත් වෙන විදිය වෙනස්. හැබැයි ඌ කරන්නේ කිරිමි වැඩෙන එකම තමයි. ඊළඟට ඉන්නවා ගවයා. ගවයා කියන්නේ හරකා. මසුපැටියා කියන්නේ ගවයාම තමයි.
පොඩි කාලේ පැටියා ලොකු වුණාම ගවයා. දාන්ජලි ඔන්න ඕක ගන්න බෑ. ඒක උත්තරයක් තියෙනවා මේ කොටට දාන්න පුළුවන් කියලා හිතෙන දාන්න බැරි. ඒක ඔයාලගේ ශිෂ්‍යත්ව පොතේ දාලා නැහැ. ක්ෂීරපායි වල. ළමයි මේක අහගෙන පොතේ ක්ෂීරපායි වලට දාන්න පුළුවන් තව සතෙක් ඉන්නවා. හැබැයි අර කිරිබී වැඩෙන සතුන් කියලා ගත්තාම එතන පොඩි ගැටලුවක් තියෙනවා. ඒ සතා කිරි බොන්නේ නැහැ. හැබැයි ඌ ක්ෂීරපායි. උගේ කිරි නිෂ්පාදනය කරන වැඩේ සිද්ධ වෙනවා. හැබැයි උන් කිරි බොන්නේ නැහැ. ඒ තමයි ඩොල්ෆින්ලා. ඩොල්ෆින් කියන්නේ ක්ෂීරපායි සතෙක් ලියන්න බෑ. ඩොල්ෆින් ලියන්න බෑ ලියන්න බෑ. ඩොල්ෆින් ලියන්න බෑ. හේතුව මම මේවට කියන්නේ. මොකද හේතුව? ඩොල්ෆින්ලා ක්ෂීරපායි සතු තමයි. උන්ගේ කිරි නිෂ්පාදනය වෙනවා. ඩොල්ෆින් අම්මට ඩොල්ෆින් කිරි හැදෙනවා. හැබැයි ඩොල්ෆින්ලා කිරි බොන්නේ නැහැ. කිරි ඇති වුණාට ඌ කිරි බොන්නේ නැහැ. ඒ නිසා කිරි බී වැඩින සත්තු කියලා ගණන් දාන්න බෑ. මම කියපේක තේරුණාද? ඩොල්ෆින් ලගේ කිරි තියෙනවා. ඩොල්ෆින් කිරි තියෙනවා. හරි. හැබැයි ඩොල්ෆින් පිටව කිරි බොනවද? කිරි බොන්නේ නැහැ. ඒ නිසා ඩොල්ෆින් ලා කිරි බී වැඩෙන කියලා හෙවොත් ලියන්න බෑනේ. කිරි බොන්නේ නැහැනේ. තේරුණාද කියපේ? ඒ නිසා ඩොල්ෆින් කියන්නේ ක්ෂීරපායි සතෙක් තමයි. හැබැයි ඇත්තටම ඌ කිරි බොන්නේ නැති නිසා මම ඌව මේ පොඩේ ලියන්නේ නැහැ. පැහැදිලිද කියපේ? කියපු කතාව පැහැදිලිද? ඩොල්ෆින් ලා මොකද කරන්නේ? කිරි නිෂ්පාදනය කරනවා. හැබැයි කිරි බොන්නේ නැහැ. ඒ නිසා ඩොල්ෆින් කියන්නේ ක්ෂීරපායි සතෙක් වුණාට කිරි බී වැඩෙන කියලා ඌව ලියන්න හොඳ නැති සතෙක්. ඒ නිසා අපි ලියන්න නැතුව ඉන්නවා. දන්නේ නැහැ වගේ ඉන්න හොරා වගේ. පැහැදිලිද? තව කවුද ඉන්නේ? ආර මින්දාරි ගෙලුවා. එළුවක් දැත්ත ඇයි? එළුවක් කඩවල මාද අපිට බොන්න දෙන්න කිරි. එළ කිරි තියෙනවා. එළ කිරි කියන්නේ ගවයකින් ගන්න එකනේ. ඒ කියන්නේ හරකින් ගන්න එක. එළ කිරි තියෙනවා. එළු කිරි තියෙනවා. තමයි බොන්න පුළුවන් කිරි වර්ග මොනවද? මේ කිරි, මේ කිරි කියන්නේ බොන්න පුළුවන් කිරි ගන්නද බොන? මේ කිරි හරියන්නේ. මේ කිරි කියන්නේ බොන එක නෙමෙයි. ඔට්ටු කිරි දෙනවා නේද? ඔට්ටු කිරි බීලා දෙනවා. ඔට්ටු කිරි ගොවන් බීලා දෙනවා කටි. නෑ. අපේ ඉඳන් ආපු ගෞරවනීය සෙට්ලොක් ගෙන ගත්තා ඒක නේද? තමයි තාත්තා රටේ ඉඳන් ආව වගේ නම් නෑ දැන් එකව නම් ඔය මැද පෙරදිග වගේ ඉඳලා ඔටු කිරි බොන්න පුළුවන්. ඔටු කිරි බොන්න ආසයිද? බීලා බලමු. ඒක කිව්වම අපෝ මට එපා වෙන්නේ කියලා. ඒ මවුලක් නෑ. ඔට්ටු කිරි කියන්නේ හරියට යෝගට් වගේ බීමක්. ඔකල යෝගට් බීම බීලා දිනවනද? යෝගට් පානේ. යෝගට් පානේ වගේ එකක් තමයි ඔට්ටු කිරි කියලා කියන්නේ. මම බීලා දිනවා ඒ නිසා මම මේ කියන්නේ. හරිද? පරුවේ යෝගට් බොන වගේ තමයි ඒක. කෙලින්ම ලෙමන් කියන්නේ ආයි සුපිරි බීමක් තමයි. ඒ නෑ හැමදාම බොන්න ඕන නෑ. ඉතින් හැබැයි අර ජීවිතේ කවදාද චාන්ස් එකක් හම්බුනොත් රස බලන්න. රසයි. යෝගට් වගේ. එහෙනම් ඔට්ටුවක් ගන්න පුළුවන් ඈ. ඔටුව ලියන්න අපිට තියෙනවා දැන්. නෑ අපිට තියෙන වඳුරා. වඳුරා ඊළඟට කවුද? ගිලව. එච්චරයි දෙන්න අපිට. ඔටුව ලියා ගන්න ඔටුව. ඔටුව. දැන් ලංකාවේ ඔටු කිරි තියෙනවද? මං හිතන්නේ නෑ. මං දන්නේ නෑ විකුණන්න තියෙනවද කියලා කොහෙද? මං හිතන්නේ නෑ. ඇයි නැත්තේ? මේ ඔටුව නෑ. ඔටුව කොහෙද ඉන්නේ ළමයි? සුවගේ ඉන්නවා. සුවගේ කටි බලන්න. ඔටු කොහෙද ඉන්නේ? මම ලෝකේ කොහෙද ඉන්නේ ඔටු? ඔටු ඉන්නේ කාන්තාර දේම රටවල් වල. ඒ කියන්නේ මැද පෙරදිග වගේ. සෞදි අරාබිය, ඩුබායි, කුවේ. අනේ වගේ කාන්තාර දේන පරිසර වල තමයි ඔටු ඉන්නේ. කාන්තාරේ ඔටු ඉන්නේ. එහෙනම් ඉතින් කාන්තාරදී රටකට යන්න. හොඳ වැඩේ තමයි ඊජිප්තුවේ යන්න. එතකොට ඊජිප්තුවේ පිරමීඩක් බලලා ඔටුට්ටු කිරි දීලා එන්න පුළුවන්. කවදාද ජීවිතේ ට්‍රිප් එකක් ගන්න හිතාගෙන. කොහෙද යන්නේ අපි? පිරමීඩ බලන්න යනවා මම. එහෙම හිතාගන්න. හරිද? ඔයා හිතාගන්න පිරමීඩ බලන්න යනවා කියලා.
දැන් වාරේද අනේ සර් මේ අපේ අත්මුදු පරම්පරාවේ කවුරුත් ගිහින් නැහැ ඊජිප්තුවේ මම කොහේ යන්නේ ඊජිප්තුවේ කියලා. ඔයාගේ වගේ කාලේදී මමත් හිතුවා මට පිරමීඩ ගැන කවුරුහරි කියපු කතාවක් අහලා මම කවදාද ගිහිල්ලා පිරමීඩ බලනවා කියලා. හැබැයි ඒකත් එක්ක මටත් හිතුණා ඉතින් කොහේ යන්නද මට පාස්පෝර්ට් එකකුත් නැහැ මම රට යන්න දන්නෙත් නැහැ මට යන්න සල්ලිත් නැහැ. ඒ කාලේම තමයි. හැබැයි ජීවිතේ කවදාරි ඒ chance එක අපිට ලබා ගන්න පුළුවන් කාලයක් එන්න පුළුවන්. නේ? එහෙම කාලෙක යන්න ගිහිල්ලා බලන්න ඊජිප්තුවේ පිරමීඩ බලන්න කාන්තාරව ගිහිල්ලා ඒවේ අත්දැකීම ගන්න ඔටු කිරි ටිකක් බොන්න කවදාද යන්නේ නැහැ මං කිව්වට වාඩි ගන්න හිතා ගන්න මම කවදාද යනවා කියලා ඒ වෙනුවෙන් මහන්සි ගන්න උත්සාහවන්ත වෙන්න ඔය යන්න පුළුවන් මං කියන්නේ අත්දැකීමෙන් මට ඔයාලගේ වාසිය විතරම හිතුණා ඉතින් ඒ හිතපු එක මම මගේ ජීවිතේ එක්තරා කාලයකදී සාර්ථක කරගන්නවා මට හිතිච්ච කාලය ඊජිප්තු යන දියා බත් එක යන සල්ලිත් නැහැ. හරි ඊජිප්තු එදියා මේ ඉස්කෝල යන ගෙදර යන සල්ලි නැහැ මට. හැබැයි මං හිතුවා මම කවදාවත් ඊජිප්තු යනවා කියලා. ඉතින් අතර ගියා. ඉතින් වගේ යන්න. ඔයගොල්ලෝ පුළුවන් කවදාවත් හොඳ රස්සාවක් කරලා හොඳ සල්ලි හම්බ කරලා නේද ගෙදර කට්ටියවත් එක්කගෙන ෆැමිලි ට්‍රිප් එකක් යනවා ඊජිප්තුවේ. අන්න ජීවිතේ දින හීන. ඔයගොල්ලෝ දන්නවද ඒ වගේ කෙනෙක් ඉන්නවා මේ පොඩි කාලේ කාටූන් එකක් බලලා එක ගෑල් ළමෙක් හරිද එයාට අවුරුදු මතක නැහැ වයස අවුරුදු 6 දී වගේ නිකන් අවුරුදු 6 7 දී වගේ එයා කාටූන් එකක් බලලා එයා හිතනවා මේ කාටූන් එකේ තියෙන්නේ පෘථිවියේ ඉඳලා ඒ කාටූන් එකේ හිටපු ගෑල් ළමේ කාටූන් එකේ ගෑල් ළමයා පෘථිවියේ ඉඳලා අභ්‍යවකාශ යානයකට නැගලා අඟහරු වලට යන එක හරිද එයා අඟහරු වලට යන එක තමයි ඒකේ තියෙන්නේ එතකොට ඒ අඟහරු වලට යන කාටූන් එක දැකලා අර අවුරුදු 6 ගෑනු ළමයා හිතනවා මමත් කවදාරි ලොකු වෙලා අඟහරු වලට යනවා කියලා. මේ ඒ වෙද්දි ඒ ළමයා එක දකිනකොට මේ ලෝකේ කවුරුත් අඟහරු වලට ගිහිල්ලා නැහැ හොඳේ. ලෝකේ කවුරුත් අදටත් කවුරුත් තාම ගිහින් නැහැ අඟහරු වලට. කිසිම මිනිස්සෙක් තාම ගිහිල්ලා නැහැ. මිනිස්සෙක් අඟහරු ග්‍රහලෝකෙට අඩිය තියලා නැහැ අද වෙනකම්. අර ගෑනු ළමයා මීට අවුරුදු ගානකට කලින් පොඩි කාලේ චූටි බබා කාලේ හිතනවා මොකද්ද? මමත් කවදාරි අඟහරු වලට යන්න ඕන. අඟහරු වලට මිනිස්සෙක් යනවා 2025 ඒ යන මිනිස්සයා තමයි අර හීරේ දැකපු ගෑල් ළමයා ඒ යන මිනිස්සයා තමයි අර හීරේ දැකපු ගෑල් ළමයා මම කවදා හරි අඟහරු වලට යනවා කියලා හිතපු ගෑල් ළමයා එයා තමයි තෝරගත්තේ 2025 දී අඟහරු වලට යන පළවෙනි යානාවේ යවන මිනිස්සයා විදියට ඉතින් බලන්නකෝ ඒ වගේ මිනිස්සෙකුටත් පුළුවන් නම් තමන්ගේ හීනේ අදා කරගන්න මේ ලංකාවේ ඉඳන් ඊජිප්තු යනවා කියන්නේ මහ ලොකු වැඩක්ද? පැය 5ක් විතර යන්නේ ෆ්ලයිට් එකේ යන්නේ. පැය 5ක් යන්න පුළුවන් ලංකාවෙන් ඊජිප්තුවට. ඉතින් ඒ වගේ හීනයක් මහ ලොකු හීනයක් නෙමෙයි. අඟහරු වලට ගියේ. හැබැයි අඟහරු වලට ගියා වගේ නෙමෙයි. එයා එයිද කියලා ෂුවර් එකක් නැහැ වගේ. ඔව් මොකද කවුරු ගිහින් නැහැ නේද? පළවෙනි කෙනා විදිහට එයා යවන්නේ. ඒ නිසා එයා ගිවිසුමක් අත්සන් කරලා යන්නේ. ගොඩක් වෙලාවට එයා එන එකක් නැහැ. අඟහරු වලම මැරෙයි කියලා තමයි ගොඩක් අය ප්ලෑන් හිතලා තියෙන්නේ. ඉතින් ඒ වුණාට එයාගේ හීන ඉෂ්ට වෙනවා. අවදාහරි අඟහරු වලට යන්න ගුණ. ඉතින් ඔයාට බැරි නෑ. අඟහරු වලට යන්නේ මහා එච්චර ලේසි වැඩක් වුණා නම් ලේසි වුණේ නෑ. එයා වහන්සි වුණා නේද? හැබැයි එයා කොහොම හරි ඒක දින්නනේ. ඉතින් ඔයාට මහ ලොකු දෙයක්ද? ඊජිප්තු යන්නේ. ඔටු කිරි ටිකක් බොන එක නේද? මං කවදාහරි ඔටු කිරි ටිකක් බොනවා කියලා ඔන්න දැන් හිතා ගන්නවද ඈ? කවදාහරි මං ඔටු කිරි ටිකක් බොනවා. ඊජිප්තුවේ ගිහිල්ලා පිරමීඩයක් ගාවට වෙලා නේද? ගීසායි මහා පිරමීඩේ ගාව ඔටු කිරි බෝතලයක් බොනවා. සූප් विशेष कारण ඒ තමයි මෙන්න මේ මෙයා අපිට කියන කතාව. හයිලයිට් එකක් තියෙනවා නම් හයිලයිට් කරගන්න පුළුවන් මේ වාක්‍ය. බොහෝ ශීරපායී සත්තු පැටවු බී කරති. ගොඩාක් ශීරපායී සත්තු මොනවද බී කරන්නේ? පැටව. බිත්තර දානවද? දැන් ඔයා ওই බිත්තරේ ගින්ද? ඈ නෑනේ. වඳුරු බිත්තර දානවද? නෑනේ. හරක් බිත්තර දානවද? හරක් බිත්තර දෙක දෙනවා නෑ. ඇයි නැත්තේ? උන් බිත්තර දාන්නේ නෑ.
ක්ෂීරපායී සත්තුණා, කිරිබී වැඩෙන සත්තුණා, ඒගොල්ල මොනවද කරන්නේ? පැටවු තමයි බිහි කරන්නේ. පැටියෙක් තමයි ඒගොල්ල බිහි කරන්නේ. හරක් පැටියෙක්. එහෙනම් හරක් පැටියෙක් තමයි බිහි කරන්නේ හරකා. දැන් ඔයගොල්ලන්ගේ අම්මා කියන්නේ මොන පැටිය බිහි කරලා දිනවා කියලාද මම? අම්මා කියන්නේ ඔයාලා මොන පැටිය කියලාද? මොන පැටිය කියලාද අම්මා ඔයාලට කියන්නේ? මගේ පුතු පැටියා කියලා කියනවා නේද පිරිමි ළමයි නේද? අනේ මගේ චූටි පුතු පැටියා ඉස්කෝලේ ගිහිල්ලා ආවද? එහෙමනේ කිය? පැටියේ නේද? කේන්ති ගියාම පැටියා පොඩ වෙනස් වෙනවා. මාතරි නන්න මාපයි නරක වැඩක් කළා අම්මට කේන්ති ගියාම පුතු පැටියා වෙන වෙන පැටව වෙනවා නේද? බුරු පැටියා වෙනවා. පොඩි පොඩි පැටව වෙනවා. ඒක වෙනම කතාවක්. හරි. අපේ පැටියා නේද? අපි පැටව. අපි හැමෝම කවදාද පැටියෙක් කියලා හිටියා. මම අපේ අම්මගේ පැටියා. නේද? බුරු පැටියා. ඔව්. බුරු පැටියා, ගොම් පැටියා, ගොම් අලියා ඔක්කොම. හරි. හැබැයි පැටියා. එහෙනම් මතක තියාගන්න ක්ෂීරපායි සත්තු මොකද බිහි කරන්නේ? පැටව. හරි. ඔයත් එහෙම ආපු පැටියෙක්. මතක තියාගන්න. හයිලයිට් එකක් තියෙනවා නම් මේක හයිලයිට් කරගන්න. රිතුලි මොකද ලස්සන බෝතලේ දානවාද? සෝ බෝතලේ. ඊළඟට රිතුලි වල පේන්නේ නැහැ. කැමරාව උදා පාත් කරනවා. රිතුලිගේ ඔළුව විතරයි පේන්නේ. තව කැමරාව පාත් කරනවා. රිතුලි පේන්නේ නැහැ. රිතුලි කෙනින් නේද? රිතුලි පුතේගේ නිදි එනවා. ඒ වගේ අන්නේ වදියා. වදී සෝ කියන මේ චනුලි මේ මම අර කලින් කියපු කතාව මොකද්ද මකුලුවාට පාද අටක් අනේ මගේ මකුලුවාට වෙලා තියෙන වින්දේ බලන්න අර මොකද්ද වෙලා තියෙන්නේ මගේ මකුලුවාට මොනේ අමුතු විදිහට පේන්නේ මම ඉතින් ලස්සන මකුලුවෙක් නේ දැම්මේ what happened to මකුලුවා අනේ මම ඉතින් ලස්සන මකුලුවෙක් දැම්මේ මකුලුවා අප්සෙට් වෙලා ගමන් අපරාද පොඩේ ඉන්නේ අපි මකුලව වයිපර දාන්න බලමු මල අසර මකුලුවෙක් දැම්ම ඇතෙන්ට 3D මකුලුවෙක් දැම්ම ඕගලන්ට හරව හරව පෙන්වන්න කියලා හිතාගෙන මදේ පොඩේ ඉන්න මගේ පේජ් එක හොයාගෙන ආයි මකුලව දාන්න ඈ මේ මොකද බලන්න ඔගේ කියන්නේ එතක මොකද කියන්නේ මකුලුවාට පාද 8ක් තිබේ මකුලුවාට පාද කීයක් තියෙනවද ළමයි? මකුලුවාට පාද 8ක් තියෙනවලු. කකුල් 8ක්. අපි බලමු ගැල්ලා අපිට ගන්න පුළුවන්ද කියලා. ඉන්න බලන්න මකුලුවව ගන්නවා. 3D මකුලුවෙක් ගන්නවා. මේ අතරවාරේ ගිය සතියේ ගේම් එකක් දැම්මේ නෑ අපි නේද? අමතකුණා වැඩත් එක්ක මට මං ට්‍රිප් එක ගිහිල්ලා නේද? අතවක වුණා. මේ සතියේ දාන්න ඈ. අපි අලුත් අය දන්නේ නැහැ වැඩේ. අලුත් අය අපි හැමදාම සතියට ගේම් එකක් දෙනවා ඕගලන්ට ඈ. සතියට ගේම් එකක් දෙනවා. මේ කරන පාඩමෙන් දෙන්නේ ගේම් එක හොඳේ. මේ කරන පාඩමෙන් තමයි ගේම් එක. මේකේ මකුලුවා නෑ. දෙකක් කොල්ලු. දෙකක් හදන්න මට වෙලාව නැති. බලමු. වෙලාව තිබ්බොත් දෙන්නම් දෙකක් හදලා. දඩයත් එක්ක එකක් දෙන්නම්. නැත්තම් එකක් දෙන්න එකක් ෂුවර් එකට දෙන්න පුළුවන් ළමයි මෙතන තියෙන වෙන ගැටලුවක් මගේ මේ කම්පියුටර් එකේ මකුළුව ගිර එකක් නැහැ අනිත් කම්පියුටර් එකේ තමයි මකුළුව එකක් තියෙන්නේ ඒකයි මේ අවුල ප්‍රසන්ටේෂන් එක හදපු එකේ තිබිලා තියෙනවා මේකේ නැහැ මකුළුව එහෙනම් සෝරි අපි නම් මකුළුව බලමු අපි Google එකෙන් බලමු මකුළුව මකුලුවාට හරි කැමතියි නේද? කැමතිම සත්තුන් එකෙක් නේද? මකුලුවා කැරකොත්තා කියන්නේ ඔයගොල්ලෝ කැමතිම සත්තු නේද? මකුලුවාට බයද ඔයගොල්ලෝ? ඇයි බය? උකදුගේ තියෙන කරදර.
ඉන්න මකුළුවෙක් කෙනෙක් මං ඉන්නේ තාම මකුළුව එනවා ඔන්න මකුළුව එනවා ළමයි ඔන්න මකුළුව මේ මකුළුව මේ පේනවා මකුළුවගේ පාද සංඛ්‍යාව මකුළුවාට පාද කීයක් තියෙනවද ළමයි මේ 1යි 2යි 3යි මේ පැත්තට 4යි 4 5යි 6යි 7යි 8යි මකුළුවා කෘමියෙක් නොවන්නේ ඌට පාද 8ක් තියෙන හින්දා කෘමියෙක් නම් පාද කීයක් තියෙනවද පාද 6යි කෘමියෙක්ට තිබුණේ මේ මකුළුවා මේ යටපැත්තේ මකුළුවා අසනේ මුළු මකුළුවම පිටේම කරකෝල බලන්න නැහැ. ඔන්නෙමයි අපි සතු පාඩම කරන්නේ හරිද? සතු අල්ලගෙන යන්න ඕනේ සතු පාඩම කරන්නේ. මකුළුවෙක් නම් හොයාගන්න බැරි කමක් නැහැ නේද? ගෙදර පිටිය දිහා බැලුවා. එහෙනම් මකුළුවාට පාද කීයක් තියෙනවද? පාද 8ක්. මකුළුවාට පාද 8ක් තියෙන හින්දා මකුළුවා කියන්නේ කෘමි සතේ නෙමෙයි. He's not a කෘමි. ඌ මොකද එතකොට? ඌ මකුළුවෙක් ළමයි. කුමකෙන්ද මකුළුවෙක් කෘමියෙක්ද මකුළුවා කියන්නේ හැලමයි මකුළුවා කියන්නේ කෘමියෙක්ද කියන්නේ මකුළුවෙක් කිනවද මොකද මකුළුවෙක් හොයනවා කිය මකුළුවා කියන්නේ කෘමියෙක්ද නෑ ඇයි මකුළුවා කෘමියෙක් නොවන්නේ ඌට පාද කීයක් තියනවද මනුජ මකුළුවෙක් නෑ මේ බලන්න. හරි මකුළුවාට පාද කීයක් තියෙනවද? පාද 8ක් තියෙනවා. ආ ඉතින් ඒ නිසා ඌ කෘමියෙක් නෙමෙයි පැහැදිලිද? ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඈ කෘමි සතෙක් නොවන්නේ කියලා එනවා ඉරි ගහන්න එක. කෘමි සතෙක් නොවන්නේ කියලා මකුළුවාවත් දාලා එනවා ඉරි ගහන ප්‍රශ්නයක්. එහෙමත් නැත්නම් මකුළුවා කෘමියෙක් නොවන්නේ ඇයි කියලා අහන්න පුළුවන්. ඇයි මකුළුවා කෘමියෙක් නොවන්නේ කෘමියෙක් නම් තියෙන්න ඕනි පාද 6යි මකුළුවට 8ක් තියෙනවා හරි ඒ නිසා ඔන්න කෘමියෙක් නෙවෙයි මකුළුවා කියලා කියයි රයිට් අපි එනවා ඊළඟ කැලේට කියුට් නැති අය මේ මේ කැලේ ලියන්න ඕනේ නැහැ ඊළඟ ලියන්න මේක ලියන්න කියුට් නැති අය මේක ලියන්න පාද නොමැති සතුන් පාද කියනවා ළමයි පාද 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 නෙමෙයි මේ පාද පාද කියන්නේ තාත්තනේ මේ පාද කියන්නේ මොනවද කකුල් කකුල් නැති සත්තු කවුද මේ කකුල් නැති සත්තු ආ කකුල් නැති සතෙක් කියන්නේ බලන්න ඔව් ටක් ගාලා මතක් වෙන සතෙක් තමයි කකුල් නැති සතෙක් කියලා කවුද නයා නෑ කලින් නෑ ගැතුන කකුල් නැද්ද නයින්ට කකුල් තිබුණ නැද්ද ළමයි නෑ නයින්ට ඉස්සර කකුල් තිබ්බා දැන් නයින්ගේ කකුල් නැති වෙලා ගියලා තාම ලොකු පන්තියට ආවම කියලා දෙන්නම් මේ මොකද්ද ඒකට හේතුව ඇයි එහෙම වුනේ කියලා මම පෙන්නන්න නයින්ගේ තියෙන කකුලක් මම ඉන්න නයින් කකුලක් පෙන්නන්න තලගොයා කියලා දාන තලගොයාට කකුල් තියෙනවා ඌ කකුල් වලින් යන්නේ සර්පයා කියලා දැම්මොත් ඔය ඕනි සර්පයේ අයිති අපි එහෙම නැතුව නයා කියලා ගත්තේ ඉන්නකො මම නයාගේ කකුල් පෙන්නන්න ඕගලන්ට මේ තියෙන නයි කකුලක් මේ ළමයි මේ නයි හරිද අනිත් පැතාර වල ඉන්නේ නයාව අනිත් පැතාර වල ඉන්නේ ඈ මෙන්න මේ චූටි වාඩ පේනවද මේ නිකන් නියපොතු වගේ කෑලි දෙකක් තියෙනවා මේ දැන් මේ පොඩි කෑලි දෙකක් තියෙනවා මේ දෙපැත්තේ පේනවා බලමු අපිට මේක ඕපන් කරන්න පුළුවන්ද කියලා වෙන ලොකුවට බලන්න
ඉතුරු වෙලා තියෙන කෑලි දෙක. දැන් උඩ කකුල් නැහැ. උඩ ඉස්සර කකුල් තිබ්බ ගොඩාක් කලින්. ඒ කියන්නේ ඔගලගේ ආච්චිලා කාලේ ඉතර නෙමෙයි සෑහෙන පරණ කාලේ. නයිට කකුල් තිබ්බා. සර්පයන්ට කකුල් තිබ්බා. පස්සේ යම් කිසි හේතුවක් නිසා උන්ගේ කකුල් නැති වෙලා ගියා. දැන් අපි කියන්නේ මිනිසා වඳුරාගෙන් ආව කියලා අපි කියනෝ නේද? මිනිහා හැදෙන්නේ වඳුරන්ගෙන් කියලා අපි කියනෝ නේද? එතකොට මිනිහා හැදුනේ වඳුරන්ගෙන් නම් නැට්ටකෝ. වඳුරන් නැට්ටක් තියෙන අපි නැට්ටන්නේ. නැට්ටකෝ. නැට්ට නැති වෙලා ගිහිල්ලා නේ? නැට්ට හැලිලා අපි. අපි නැට්ටක් තියෙන පිටිපස්සේ. මේ වගලාගෙන ඉන්න. නැට්ටක් තියෙන පිටිපස්සේ ගෑයි. ඇයි අපි නැට්ට නැති? නැට්ට නැති වෙලා ගිහිල්ලා. අන්න ඒ වගේ සර්පයන්ගේ කකුල් නැති වෙලා ගියා. ඒකට හේතු තියෙනවා. අපි ඒව මේ තව ලොකු පන්ති වලට ආවම ඉගෙන ගන්නවා. හොඳේ? දැන්ට ඕනේ නැහැ. ඒ වනිකන් උගලන්ගේ ඔළුව වලට ඕනේ නැති දේවල්. දැන්ම ඕනේ නැහැ. අපි ලොකු පන්ති වලට ආවම ඉගෙන ගමු. සර්පයන්ගේ කකුල් වලට මොකද උනේ කියලා අටවසර පහ වෙලා ඉන්න අක්ක කෙනෙක් අයිය කෙනෙක් ඉන්නවා නම් අහන්න පුළුවන් උඹල ඒගොල්ලන්ට සර්පයන්ගේ කකුල් දෙකට මොකද උනේ කියලා අටවසර වඩා වැඩි අයිය එකක් එක්ක ඉන්නවා නම් අහගත්තා ඒ කියන්නේ දැන් අටේ ඉන්න හැරි අටේ වසර වඩා ලොකු අයිය එකක් එක්ක හරි ඉන්නවා නම් අහලා බලන්න දැන් නැත්තම් මාර වෙයි ඊළඟට කවුද ඉන්නේ ආයිලකට ඉන්නවා පොංගලා පොංගලා නෙමෙයි කවුද ඔලංගා ඔලංගා කියන එක ලියන්න ඔලංගා නය ඔලංගා සර්පයන්ගේ නම් නම් ගොඩක් ලියන්නේ නැහැ සර්පය එක එක ලිව්වොත් එම ලියන්න පුළුවන් නේද තෙල් කරවලා මුදු කරවලා මම ඔක්කොම සර්පෙට ලියන්න පුළුවන් ඒ නිසා සර්පය ලියන්නේ දෙන්නේ තුන්දෙනයි අන්තිම සර්පයා පිඹුරා පිඹුරා ඔය සර්පය ඇදී දැන් සම සර්පය දාන කට්ටිය දින එන පොණ්ඩ එක එක දාන ඒවා හරි උත්තර මම ලියන්නේ සර්පය ඔක්කොම ලියලා ඉන්නේ බෑනේ සර්පය ගැන නෙමෙයි ලියන්න ඕනේ කකුල් නැති සත්තුනේ කකුල් නැති තව සතෙක් කියන බාර වෙන සර්පෙක් නැතුව වෙන එකෙක් කියන්න සර්පෙක් නැතුව වෙන එකෙක් කියන්න බාර අයියා රෝගලෙන් ගෙවල් වල ඉන්නේ යන මෙහෙම මෙහෙම යන්නේ දිගට දිගේ ඉන්න මෙහෙම මෙහෙම දිගට දිගේ ඉන්නවා මේ හැරි පොඩි පොඩි කැලක් තියෙනවා මේ හැරි නැති හරි පණුව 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 ඔය තවන්න ගැඩවිලා ගන්න පුළුවන් පණුවත් හරි ගැඩවිලත් හරි ගැඩවිලාව ලියාගන්න පුළුවන් පණුව ගාවෙන් මේ ඉරක් ගන්න ලියාගන්න පණුව කියලා ලියා ඉරක් ගන්න ගැඩවිලා කියලා තියෙනවා පණුව ගැඩවිලා ඊළඟට ඉන්නවා ගොළු බෙල්ලා ගොළු බෙල්ලාගේ පාද නැද්ද ගොළු බෙල්ලාගේ පාද තියෙනවද නැද්ද නෑනේ ඒක නෙමෙයි දැන් ලියන්නේ නේ හැබැයි ගොළු බෙල්ලේ කරගෙන මෙහෙම අනිත් පැත්ත හරලා බලන්න. උගේ තරගේ පොඩි පාදයක් හොයාගන්න බැරිද කියලා. ගොළු බෙල්ලගේ පාද වර්ගයක් තියෙනවා. ඒක පාද නෙමෙයි. විශේෂ දූව කැලලක් තියෙනවා. අපි ලොකු පන්ති වලට ආවම ඉගෙන ගමු නේ. තව එකක් දාලා තිබ්බා. මොන චැට් එකකට දාලා තියෙනවා? කූඩැල්ලා. ඔබල ආසම සතෙක් නේද? ට්‍රිප් එකක් ගේම ගියාම. කැලේ ට්‍රිප් එකක් ගේම ගියාම කූඩැල්ලෝ හරි අපි ආස සතු ජාතියක් තමයි. කූඩැල්ලා. කොහොමද කූඩැල්ලෝ කාලා දින කට්ටිය? කොහොමද? කූඩැල්ලෝ කාලා දිනන මල අදුසන් බෑ. පහයිද? රසයිද? මන්නම් කාලා නෑ. රසයිද? නැද
මංගෙම කොළඹ මොකද කූඩේල කාල දින කට්ටිය දුසන කියලා. අකෝබර කූඩේල ඔයාව කාල දින කට්ටිය. ආ ඒගොල්ලෝ තරු ගොල්ලමයි නේද? ඒකනේ ඒගොල්ලෝ කූඩේල කාල නේ කූඩේල මේගොල්ලෝ කාල. ආ තව එකක් කියන ළමයි. අර ඕගොල්ලෝ දන්නවද මේ ගොළු බෙල්ලගේ දැන් උඩ ගෙයක් තියෙනවද ගොළු බෙල්ලට? ගොළු බෙල්ලගේ ඇඟේ උගේ ගේ තියෙනවද? ඒ ගේ නැති වුණාම මේ සතෙක් කියන්නේ. ගොළු බෙල්ලෙක් වගේ මේකේ ගොළු බෙල්ලගේ ගේ නැති වුණාම. කවුද? ගෙයක් නැති ගොළු බෙල්ලෝ වගේ දැසේ කියන්නේ. පුත් ගොළු බෙල්ලෝ වගේමයි යන්නේ. ගියේ පාර දිලිසෙනවා. හැබැයි පාට පොඩ්ඩක් වෙනස්. ගෙදරකුත් නැහැ. මනුෂ්‍ය දාති බකලෙම පුලාර තුත් දානවා. හවුද? හංගොල්ලා හංගොල්ලා ගොළු බෙල්ලාගේ කට නැති වුණාම වගේ සතෙක් කියන්නේ. හංගොල්ලා යන පුරන්නේ හංගොල්ලා ආයෙදි ඒකට ඒද අපි යනවා ඊළඟට. අපි මේකට අමතරව ලියුවා මගේ ඩිස්ප්ලේ එකේ තියෙන ඒවා නැතුව තව ලිව්වා මොනවද ලිව්වේ අපි? අපි ලිව්වා කූඩැල්ලා ලිව්වා ගැඩවිලා ලිව්වා හංගොල්ලා ලිව්වා ඈ. ඒක තියෙන්න ඕනේ. ඊළඟට ඉන්නවා පාද දෙකක් ඇති සතුන්. දෙපා සතුන්. අකුල් දෙකේ අපි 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 අකුල් දෙකයි නේද? හතරක් තියවද නැහැ? දෙකයි නේද? එහෙනම් අපි ලියන්න පුළුවන් ඔක්කොම කලින් ඈ. මිනිසා ඉති. මිනිසා තමයි අයිති වැඩේට මුලින්ම. හැබැයි මගේගේ මිනිසාව දාලා නැහැ. කුරුල්ල ගොඩක් අයද තියෙන පාද දෙකයි නේද? කුරුල්ල අපිට කුරුල්ල මැත්තේ ලියන්න පුළුවන්. මගේ එකේ තියෙන කුරුල්ල. ගිරවා කපුටා මයිනා කපුටාව මයිනා මතකේ නඩක් ගාලා දෙන්න. ගිරවා කපුටා ලියන් ලියන් මේක ලියන්. සමහර බලන් ඉන්න ලියන්නේ. මොකද දැන් ඕගොල්ලෝ දන්නවා කලින් සතියේ කොබන් මේ වෙද්දි පෙබරවාරි ගෲප් එකට ඇවිල්ලා ඉන්න කට්ටිය. පරිසරය පන්තිය පෙබරවාරි ගෲප් එකක් තියෙනවානේ අපේ. කොබන් පෙබරවාරි ගෲප් එකේ ඉන්න කට්ටිය. එන්න. කොබන් පෙබරවාරි ගෲප් එකේ නැති කට්ටිය තුසන් බලන්න. ඉන්න කට්ටිය අත් පල්ලයට දාන්න. ඉන්න කට්ටිය අත් පල්ලයට දාන්න. පෙබරවාරි ගෲප් එකේ නැති කට්ටිය තුසන්. අපේ වෙනම ගෲප් එකක් තියෙනවා පෙබරවාරි ගෲප් එක කියලා. මම ඒක තමයි ලින්ක් එක දාන්නේ මුලින්ම. දැන් අද ඒගොල්ලන්ට කලින්ම ලින්ක් එක දැම්මා. අනිත් ගෲප් එකට දැම්මේ පස්සේ. සහ ඒවට තමයි ඉස්සරහම ටියුට් එක දාන්නේ. ඒ නිසා අනිවාර්යෙන් මේ මාසේ ගෲප් එකට ඇඩ් වෙන්න ඕනේ. සල්ලි ගන්න නැහැ. රතපාකවත් ගන්න නැහැ. මේ වැඩක් තියෙනවා කරන්න. ඒ වැඩේ කළොත් තමයි ගෲප් එකට දාන්නේ. මොකද දාන්න වැඩේ? ඔයා අද දවසේ ලියපෝදී අද අපි ලිව්වනේ පටන් ගත් වෙලාවේ නම් කීරපායි සත්තු නේද? කුරුමි සත්තු කලින් ලිව්වා අපි මොනවද පාද නැති සත්තු. එහෙම අපි දවසේ ලියපු ටිකක් තියෙනවානේ. අද දවසේ ඔයා වැඩ කරපු ටික මට ෆොටෝ ගහලා WhatsApp කරන්න ඕන. එතකොට තමයි මම group එකට ඇඩ් කරන්නේ. හරිද? මෙන්න මේ නම් එකේ වන්න ඕන. මෙන්න අනුබල දෙවල හරියන්නේ නැහැ. අද දවසේ ඔයා වැඩ කරපු ටික මේ නම්බර් එකට මට වට්ස්ඇප් කරන්න ඕනේ.
फोटो मेन अंदर वाटप मम रायकोड़े लिंक ग्रूप पुलाने अदर दिन ग्रूप इन कटी ඔබල පවුනාර කමක් නැහැ පෙබරවාරි කී දැන් ඉන්නවනම් ඔගොල්ලෝ රෑ වුණා කමක් නැහැ අද පෙබරවාරියකට ඇඩ් වෙන්න කැමති කට්ටිය මේකට එවන්න රෑ 10ට කලින් රෑ 10ට කලින් මෙවුවොත් තමයි පෙබරවාරි ගෲප් එකට ඇද්ද වැඩ කරන අය තමයි මම මේ ගෲප් වලට දාන්නේ නැත්නම් අපේ දැන් ශීෂත ගෲප් එකක් තාම මේක ඉන්නව 1000ක් විතර පරිසරේ බන්දේ ගෲප් එක හැබැයි ගොඩක් අය එන්නේ නැහැ බොරු වැඩි ඉන්නේ ගෲප් එකේ ඒ නිසා මම පන්ති ඇවිල්ලා වැඩ කරන කට්ටියව ग्रूप गेम ग्रूपनी फोटो मैं वाट्सअप कर मम रिप्लाई कर मम दी रिप्लाई कर गुणात्मक कुकुला कंप्यूटर राइट ओनली ना अभी अगला से कथा अगर तो अंतिम क्या है तमाई पादे देखा तीन सात तो थावत में ड्यूट की बरे में नया थाव दिए ना ये हम खाले पहले इंदर का नया है दिन हम लिया ने देखा तीन आप ही संपूर्ण ने नौवें वीडियो इवर का लिया ने फिर लवन साथ ये पढ़ाने का दिए ने दहावें वीडियो सा एपिसोड ने वीडियो लिया ने दिए ना दोला दहा दोनों वीडियो लिया ने नहीं ලබන සතියේ ගොඩක් කලාවට මේ ඩියුට එක ඉවර වෙන්නත් ඉඩ තියෙනවා. ලබන සතිය නැත්නම් ඊළඟ සතියේ මේ ඩියුට එක ඉවරයි. ඊට පස්සේ අපි ඩියුට එකක් හම්බ වෙනවා. කොබාල තාම ඩියුට එක print කරගෙන හරි ලියලා හරි නැති කට්ටිය තාම ඩියුට් නැති කට්ටිය කොබාල මම අද පන්ති ගෙවල් එක මම group එකට දාන ඩියුට් එක. එතනින් ඩියුට් එක ගන්න ඕන. අරගෙන print out එකක් දාගන්න ඕන print out එකක් දාගන්න නැත්නම් පොතක ලියන්න. प्रिंट आउट करने वेदा क्या नॉलेज नहीं पता के लिया लिया ला पढ़े कर गया अम्मा डाल एक कार्ड रखिए हम लिया देने के बारे ब्रोड तो पांती लाड हिस्सा नहीं ब्रोगन टी उठा के लिया ना वाला
හිස්තන් දේවල් තියෙන තැන් වලට හිස්තන් කියලාම ලියනවාද? පන්ති වලවට හිස්තන් ටික පුරව ගන්න පුළුවන් ඒක. අපි කරන්නේ හිස්තන් ටික සාකච්ඡා කරන්නේ. එහෙමනේ වැඩි යන්නේ. ප්‍රින්ට් අවුට් එකක් ගන්න ලේසි නම් ප්‍රින්ට් අවුට් එකක් ගන්න. මම කියන්නේ ප්‍රින්ට් අවුට් ගන්න කියලා. මොකද වේදම අඩුවෙන් තමයි වැඩේ කරන්න ඕනේ. එහෙනම් අද දවසේ මෙතෙන් අපි නවත්වනවා. මේ නම්බරයකට WhatsApp කරලා තියන්න රෑ 10 වෙන්න කලින් ඔයාගේ අද දවසේ වැඩ ටික. එතකොට අපි ඔයගලම පෙබරවාරි මාසේ අදාළ ග්‍රූප් එකට එකතු කරනවා. එහෙනම් හැමෝටම iPhone කියන්නේ නැගිටින් බලන්න. රයිට්. එහෙනම් හැමෝටම iPhone සුභ සතියක්. ලබන සතියේ හම්බෙමු.